నువ్వు దహాయ విశ్వ ఆత్మ్యాన్ నుబలాగి అటపత్తుల నిసా నువ్వు నుబలాగి నామే స్వర్గి లియాతుల నిసా తీతి వెళ్ళాయి చూసి ఎసే నువ్వు ఆత్మ్యాన్ నుబలాగి అటపత్తుల నిసా నువ్వు నుబలాగి నామ స్వర్గి లియాతుల నిసా ప్రీతి వత్తి వెళ్ళాయి చూసి స్వామి నా సృష్టిదేవా యేసు స్వాంసి ఉన్వాసికి గోళి అంత మెకీన వచనే తమాయి ఓంగి నమ స్వర్గే లియాతి వెనవా కేవది కీదే దన్న ఓంగి నమ దివ్యన్వాసిక రాజ్య స్వర్గే బహు పొత్తు వెను ఏకేక పుత్తుల ఎకిలికాగే క్రియావాలు హతియట లీనో కీల దేవాచిని ఉబండు నమితన మీ ఆత్మ యటత్వీమ నట్టం మీ యక్షో గురువీమ రోగశోగీమ నిసా మీ గోళ్యాంగి హదవత్తల మహా ప్రీతియక్ ఎతి ఉనా ఏ విలావిది యేసు స్వాంసి కివ అంబల ప్రీతి వెన్నోని మెన్ని మే నిసా ఏ తమాయి నుబలకి నమ స్వార్గి లియల తీను అపి దన్న మే అపి ఇప్పుడు నామ అపి ఉప్పెన్న సాతికే నమ లేను ఏ అమ్మగే నమ తాత్తగే నమ సీయగే నమ ముత్తగే నమ ఏ ఉప్పెన్న సాతికే లేను ఏ నమ అపే జీవిత కాలే ములుల్లేమ వెదగత్ వెను ఏ ఉప్పెన్న సాతికే తిబిన తొరతురు అపే మరణేది మరణ సాతికేది పవా లియన్నే గితా మెదగత్తెను ఏమన మీ పొలవట మీ అవిల్ల తిబిన శ్యామ కారణ స్వర్గీన్ పొలవట ఆపు దేవల్ అపే అటే ఏత ఇతిహాసికైన వెలుత్ ఉప్పెన్న సాతికేయక్కత్ కసాద వెదీమక్కత్ కిసిమదే తిబుండే వివాహయ కీనదే ఉప్పెన్న సాతికి కీనదే ఇంగ్లీష్ జాతికో లంకావట ఆవిడ పాస్సు తమై ఏగొల్లు ఏదేవాళ్ళు పులివల కర్ల తిబెండి ఇది ఏగొల్లు ఏవా హద్దిగ హరిగస్సల తిబెండి బైబలే లియాతిమిన ఏవాళ్ళ అనువు ఏమన్నా అపి అపే నమ మీ ఉప్పెన్నే లీల తీర్థి అపి సతుడు నా ఇటు వడా ఏ సంతకి నా ప్రీతి మత్తున్న ముఖమో ఇవలకి నమ స్వర్గ లియాతిమిను మీ గెలవీన లబన దాసుది యేసు స్వాసు పిలిగన్న దాసుది తమై మీ నమ లియన్న స్వార్గి ఒక గీదిని దెనగని ఇటీయాలి ఒక నమ స్వర్గి లీల తీనోక అతోషన్ బరన్ ఓ టికెట్ కింద రెడ్డివేనే దాన్నినే ఒకే నమ స్వర్గి లీల తీ ఒకటి పొతాక్ తీను ఏ పొతే హరిడు మీ బ్యాంకు గిను మక్కు ఆగి ఒకే గిను బట ముదల్ డమ్ముత్ ఏ ముదల్ వెళ్ళ పోలియా కెకుతు వెళ్ళా ఏక ఒకటి అవసాన లెవెనోగి తమాయి ఏ స్వర్గి తిగిన గినుమ ఏ గిను పొతే ఒకే నమ లీల తీను ఏక మిత్ర ఏశ్వాంతి కియంది అపి మే దేవసేవే కరద్ది అపిన లెమిన విపాకే ఏ పొతే లియను నేను గోళాంగి నమ స్వర్గే లియాల తిబినాగిల మేమిలా అవి కివి ఎగుళ్ళు సేవే కరలావ ఇతర సేవే కరనాయకి నమ లియన వినమ పుతాక్ తీను సదాకాల జీవనే లబన కొట్ట పాపెన్ గెలవిల యక్షకి రాజ్యం నిదహస్సుల దేవరాజ్యం వినకొట్ట లియన్న వినమ పుతాక్ తీరు ఏక ఎలిపిరాకపోతే ఏకైనా పొత్ దిగహరు లేవు వకీల బహువచనే తిబెను అవి మే కాలవేళను మే బైబల్ పద అప్పుడు పూర్వం బలాన్ నాకు దక్కిన యేసు స్వాంసి మీ గోలు హత్యాది ఎక్కువ పితత్కరలు అరిన మీ సిద్ధి ఎతిబిన దహవిని పరిచేది మునుల్ని ఏ పితత్కరలు ఎవ్వట పర్సి దా హత్తిని పదే తమై గోలు నెమత హరిలేను హరిలేవిల్లే ఒలుకిన స్వామిని ఒబగే నా మెనిసా యక్షోపో అపిట డక్కెను ఏమన్నా మీ యక్ష ఆత్మ యటక్కెన్ని తవత్ మనుష్యుకుగే నమక్ నిసా నిమి జేసు స్వాసికి నామే తులి ఎనిసా కిసిమ మునివరే తులిన్ కిసిమ శుద్ధవంతే తులిన్ కురుసే తులిన్ పులం కమక్ నే యక్షన్న దూరుకరాన్ సమారక్కాయ లులు లులుదాన గంభీస్తాను మీ బొరుడి మీ ఎత్త దేవాలి సమార దేవసేవకి మే లులు దమ్మమ గంభీరిస్ దమ్మమ యక్కువలోకి ఒక్కద్మే గంభీరిస్ పింబొట్నం కహుని దగ్గర అక్కు తెనో గేవాళ్ళని మిరిస్ దమ్మ దీపట కహుని దగ్గర అక్కు తెనావు సమార హితను నేల కరండి అక్కు ఎవాలని పూర్వం సమార కురుసెగినల్లా కథోలిక కట్టి కురుసెగినల్లా కురుసె పెన్నో మీ అక్కు అనోగే హితను డ్రకివులా చిత్రపటి బాబుబాయ్ దాన్న అంతిమ డ్రకివులా నటికరాన్ని కురుసు తుడి
එකනි යක්ෂය එක එක ධර්මතාවයන් මේ ලෝකෙ ඉදිරිපත් කරලා තියෙනවා. යේසුස් කියන නම පැත්තකට දාලා පුරුෂයෙක් ගෙනාවත් මම ෂේප් එක යන්න. යේසුස් කියන නම අයින් කරලා මරියතුමීගේ නම, ෆෙබස්තින්තුමාගේ නම, අන්තෝලිතුමාගේ නම කිව්වොත් මම යන්න. නමුත් යේසුස් වහන්සේගේ ගෝලයෝ පේදුරුතුමා ඇවිල්ලා කියන ස්වාමිනි ඔබගේ නාමය නිසා යක්ෂු දුරු වෙනවා. මෙන්න මේවා අල්ල ගන්න ඕන දේවදරුව තදි. වෙන කිසිම දෙයක් තුලින් යක්ෂය දුරු කරනවා නම් ඔබ ඒක පිළිගන්න එපා. කට්ටඩියෝ යකදුරෝ දුරු කරන්නේ යේසුස්ගේ නාමයෙන් නිමී කියලා අපි දන්නෝ. ඒක අපිට ප්‍රශ්නයක් නෑ. ඒවල තොවිලයක් කරලා බෙරයක් ගහලා පළතුරු වට්ටියක් තියලා එක ඉත්තේ දෙහිගෙඩි හත ගෙනල්ලා මල් මාර්ග හත ගෙනල්ලා ඒගොල්ලොන්ගේ ධර්මයට අනුව ඒගොල්ලෝ යකු දුරු කරගන්න. ඒක අපිට බාධාවක් නෙමෙයි. නමුත් යේසුස් වහන්සේගේ නම භාවිතා කරමින් යේසුස් වහන්සේගේ වචනේ ලියා නැති අන්දමට කොතනක හෝ කවුරු හෝ මේ යක්ෂයන් දුරු කිරීමේ ක්‍රියාවලිය කරනවා නම් ඒක යක්ෂයාගේම ක්‍රියාවක්. ඒක අඳුනගන්න තියෙන්නේ ගහේ පළවලින් ගහ අඳුනගන්න කියලා ඒසාන්ත කිව්වා. දැන් ඊළඟට යේසුස් වහන්සේගේ ගෝලියෝ දැකපු නැති දෙයක් 18 වෙනි පදේ ලියනවා. ඒ තමයි යේසුස් වහන්සේ ගොල්ලන්ට කියනවා සාතන් විදුලියක් මෙන් අහසෙන් වැටුණා දුටිමි. අන්න කවුරු හරි දෙවියන් අතර සේවයක් කරද්දී සේවය කරන්න යද්දී මේ නොපෙනෙනා වූ අන්ධකාර ලෝකයේ තිබෙන ක්‍රියාව තමයි යක්ෂයා කෙලින්ම පල්හැටෙනවා. කෙලින්ම යක්ෂයා යනවා. එනිසාම එක දෙයක් තේරුම් ගන්න මේ දේව සේවය කරනවා කියන්නේ සුභාරංචි ගෙන යනවා කියන්නේ ගෘහ නීතිමත් කරනවා කියන්නේ ලෙඩෙක් බලන්න යනවා කියන්නේ දෙවියන් වහන්සේට යම් කුඩා හෝ මේ පැදුරක් දානවද, මේ වතුර එකක් ගේනවද, මේ තේ කෝප්පයක් හදනවද, බිස්කට් එකක් අල්ලනවද, මේවා දෙවියන් වහන්සේගේ සේවේ. මේ දේ කරද්දී යක්ෂයා විදුලිය වාගේ පල්හැට ඔබට පීඩා කරනවා. බලන්න මේ බයිබලේ 18 වෙනි පදයක තියෙනවා සාතන් විදුලියක් මෙන් අහසින් වැටෙනවා දුටිමි. දැක්කා. කවුද දැක්කේ? යේසුස් වහන්සේ. මේක පේදුරු දැක්කේ නෑ, යොහන් දැක්කේ නෑ, ගෝල දැක්කේ නෑ. යේසුස් වහන්සේ දැක්කා ඒ ආත්මික ලෝකයේ වෙන දේ. ඒ නිසා ඔබ තේරුම් ගන්න ඕන ඔබ දෙවියන් වහන්සේට මොනවාරි සේවය කරද්දී යක්ෂයා පල්ලයට ඇවිල්ලා ඔබේ ගමන වළක්වන්න ක්‍රියා කරනවා. ඒක කොයි ආකාරයෙන්ද කියලා මම දුෂ්කර කරන්න ඕනේ. ඔබ එකිනෙක තේරුම් ගන්න ඕන දෙවියන් වහන්සේගේ මොනවාරි වැඩක් කරද්දී දෙවියන් වහන්සේගේ වැඩක් කරන්න තිබියේදී ඔබට නිදිමත එනවා නම්, කම්මැලිකම එනවා නම්, එකපතේ අමාරු වෙනවා නම්, ලබන සුමානට කල් දානවා නම්, නැත්තම් පසුව කරන්න පුළුවන් අනිත් අය ඉන්නවා මම යන්න ඕනේ කියලා ඔබට හිතනවා නම් ඒ සිතුවිල්ල ඒ ක්‍රියාව යක්ෂයා ඔබ තුළට ගෙනල්ලා තියෙන දෙයක්. පේදුරුතුමාගේ ඇඟට යකා ඇතුළුනා නම් පේදුරුට වඩා ලොක්කෙක් මේ සභාවේ කවුරුත් නැහැ, මමත් නැහැ. යූදස්ට සාතන් ආවේශ වුණා නම් ඒ යූදස් සාතන් ආවේශයෙන්ද යූදස් අපොස්තුලවරෙක්, පේදුරු අපොස්තුලවරෙක්. ඒ නිසා යක්ෂයා මොනවද කරන්නේ? දෙවියන් වහන්සේගේ වැඩ කරද්දී වැඩ කරන්න යද්දී විදුලිය වාගේ පැමිණෙනවා. ඒවා දකින්න නම් අපි ආත්මිකව හිටියොත් අපිටත් පුළුවන් මේ යේසුස් වහන්සේ දැක්කා වගේ අපේ මේ කරන සේවයට විරුද්ධව සමහරට විරුද්ධව යක්ෂයාගේ ක්‍රියාවල් අපිට තේරුම් ගන්න පුළුවන්. අද අනාගත වාක්‍යෙන් ආවා රැළගෙන ප්‍රවේශම් වෙන්න. ඇයි රැළගෙන ප්‍රවේශම් වෙන්න කියන්නේ? රැළට වෘකයා එනවා නැත්නම් ඇවිල්ලා තියෙන්නේ. එක එක බැටළුවම දැහැගෙන යන්න බලනවා. දැනටම කීප දෙනෙක්ව දැහැගෙන ගිහිල්ලා තියෙනවා යක්ෂයා. අපිට ඒකට විවිධ අර්ථකථන දෙන්න පුළුවන්. ඒ විවිධ අර්ථකථන දුන්නත් අවසානයේදී කුකුල වරංගියේ මුගටිය නැත්තම් කොළයා. එච්චරයි කියන්න තියෙන්නේ. කෙනෙක් කිය කූඩිය දොර වෙන්නේ නැහැ කියයි, තව කෙනෙක් කියයි දැල දිරලා තිබුණා කියයි, තව කෙනෙක් කිය කුකුල කූඩුවට ආවේ නැහැ ගහ උඩ හිටියා කියයි. එක එක හේතු කියන්න පුළුවන්. අවසානයේ කුකුලා වරගෙන ගියා කොළයා. යකා ඇදීලිවන්තයන් අරගෙන යන්න ඇවිල්ලා තිනවා. මේ ගැන ඔබ සැලකිලිමත් වෙන්න ඕනේ. යක්ෂයා එන මිනිස්යාව විනාශ කරන්න, නැති කරලා දාන්න. ඒකයි යේසුස් වහන්සේ කියන්නේ. සොරා එනවා, සොරකම් කරන්න, මරන්න, විනාශ කරන්න. නිකන් නෙමෙයි ඉස්සෙල්ලම සොරකම් කරනවා. මොනවද සොරකම් කරන්නේ? එයාට තියෙන ආත්මික ආශිර්වාද,
සුවය සමාධානය ප්‍රීතිය නැති කරන මේ දේවල් හොරගම් කරගනිද්දී මොනවද වෙන්නේ? එයාගේ ආත්මයට මරණය පැමිණෙනවා. ඔබ මීට කලින් හොඳට ආත්මිකව ජීවත් වෙපු කෙනෙක් නම් අද ඔබ ආත්මිකව ඇල්මර්ලා ඉන්නවා නම් ඒකන මූලික හේතුව යක්ෂයා ඔබ තුල තිබුණා වූ ආත්මික දේවල් හොරගම් කරගෙන. ඔබ මීට කලින් යමක්කමක් තිබිච්ච කෙනෙක් නම් මේ මුදල් තිබුණා නම් දේවල් වල තිබුණා නම් ඒවා දැන් නැත්තම් යක්ෂයා ඒවා හොරගම් කරගෙනයි තියෙන්නේ. ඊළඟට මරණ ආත්මයේ මෙරළදිවිත ආත්මයට යේසුස්වාති ජීවනය දුන්න ආපෝ යක්ෂයා ඒ ආත්මය මරා දානෝ. ආත්මය මැරිච්ච කෙනෙකුට පල්ලියෙන්න පුළුවන්. අන්න ඒක අමතක කරන්න එපා. ආත්මය මැරිච්ච කෙනෙකුට පල්ලියෙන්න බාධාවක් නැහැ. පල්ලිය සියලු කටයුතු කරනවා. ඒ ආත්මය මැරිච්ච මිනිස්සයාගේ ළමෙක් හම්බුනොත් ළමයාව කැප කරනෝ. ඊට පස්සේ ළමයිව කසාද බන්දනෝ. ඊට පස්සේ ඔබ මැරුණොත් ඔබ වල්ලනෝ. පල්ලියෙන් කරන්න පුළුවන් කාරණා තුන විතරයි. ළමෙක්ව කැපකිරීමයි, නැත්නම් බෞතිස්මය, කසාදය, ඊළඟට මළගේ. ඒවා ලබා ගන්න බාධාවක් නෑ. ඔබේ නම පල්ලිය පොතේ තියෙනවා නම් ඒවා කරලා දෙයි පල්ලිය. නමුත් ජීවනයේ පොතේ ඔබේ නම නැති වුණොත්, ස්වර්ගයේ පොතේ ඔබේ නම නැති වුණොත් ඔබට මොනවාද වෙන්න යන්නේ? අද උදෑසන දෙවියන් වහන්සේ මේ පණිවිඩය දුන්නේ නිකන් නෙමෙයි, දන්නේ කියා දැනගන්න ඔබේ නම ස්වර්ගයේ ලියා තිබෙනවා. ඒ ලියා තිබෙන අපි එක් එක්කිනාට වගකීම තිබෙනවා. ඒ නම ආරක්ෂා කරගන්න, නම කැප කරගන්න එපා කියලා අපි කියනවා. හොඳ නම වටිනවා කියලා අපි කියනවා. ඒ මරණය පොතේ මුලින් අපේ නම අපි ඉපදෙනකොටම අපේ නම ලියලා තිබුණා මරණය පොතේ. ළමෙක් ඉපදෙනකොට, ළමයා මව් කුසේ ඉන්නකොට මරණය පොතේ තමයි නම ලියලා තියෙන්නේ. ඒ මොකද එයා ඉපදෙන්නේ පව්කාරයක් හැටියට. ගැලවීම ලබන දවස දක්වාම ඒ මරණය පොතේ තමයි නම තියෙන්නේ. යම් කෙනෙක් මෙතන ගැලවීම ලබන නැත්නම් ගිනිවිලට යන කණ්ඩායමට අයිති පොතක් තියෙනවා. අන්නේ ගිනිවිලට යන කණ්ඩායමේ පොතේ තමයි ඔබේ නම තියෙන්නේ. යම් කෙනෙක් පව් කරද්දි, දෙවියන් වහන්සේ අගෞරවයට පත් කරද්දි, වැරදි මාර්ගයට යන වෙලාවේදී ඒ මරණය පොතේ නැවත නම ලිය වෙනවා. ඒ කරපු පාප ඔක්කොම ලිය වෙනවා. ඒවා මේ කවුරු හරි ලියනවා නෙමෙයි. ඒවා ස්වභාවිකව වෙනවා. දැන් මේ චන්ද්‍රිකා තාක්ෂණය තුලින් මේ අපේ මේ දේවමය පුළුවන් අපි අපේ වීඩියෝ කැමරාවෙන් නෙමෙයි, එයාලගේ වීඩියෝ කැමරා තුලින් ඒගොල්ලන්ට පුළුවන් මේක මුළු ලෝකයටම ගන්න. අර තිබෙන Google Earth කියලා එකක්, මේ මිස්ටර් මණික්ගේ ස්විම් පූල් එක හරිම ලස්සනට පේනවා. ඉතින් ඒක පේනවනම් ඒක ටිකක් තමයි විවෘත කරලා තිබෙන්නේ. ඒ චන්ද්‍රිකා තාක්ෂණය ඊට වඩා විවෘත කරොත් අපේ ඔළුවෙන්න තඩියාවක් පේනවා. එතර දිනු ලෝකයක්. ඒවන ස්වර්ගේ, ස්වර්ගය ගැන මම කතා කරන්නේ. ඔබ නිකන් කම්බුල්ට අත තියාගෙන මෙහෙම ඉන්නවනේ, ඒකත් ස්වර්ගයේ පේනවා. ඇයි කර කියා ගන්න දැන් නැතුව ඇවිල්ලා ඉන්නවනම් ඒක පේනවා. අනේ ඉතින් මොනවා කරන්නද? ආ ඉන්නම් ගාල ඉන්නවා කියනකොට ඒ ඔක්කොම ලිය. ඇයි? කිසිම බලාපොරොත්තුවක් නැහැ ජීවිතේ. බලාපොරොත්තු නැහැ. නමුත් අපේ ජීවිතේ බලාපොරොත්තුවක් ඇතුව අපි ජීවත් වෙනකොට, ඇදහිල්ලෙන් ජීවත් වෙනකොට, ඒ ඇදහිල්ලේ ජීවත් වෙන මිනිහා පිළිබඳ දෙවියන් වහන්සේ වචන එළියලා තියෙනවා. එයාට අවශ්‍ය දේ දෙවියන් වහන්සේ අපේන. ඒ නිසා අපි තේරුම් ගන්න ඕන දෙයක් තමයි ආත්මික ලෝකයේ සිදුවෙන කාරණා සහ එවගේම ආත්මික නොවන යක්ෂයාගේ ලෝකයක් තිබෙනවා. අන්ධකාරයේ ලෝකේ සහ ආලෝකයේ ලෝකේ. අපි මේ ඉන්නා වූ ලෝකේ විතරක් නෙමෙයි, අපිට නොපෙනෙනා වූ ලෝකයක්, අන්ධකාර ලෝකයක්, එහෙම නැත්නම් ආලෝකයේ ලෝකයක් තිබෙනවා. දෙවියන් වහන්සේ ආලෝකයේ සිටින අතර යක්ෂයා අන්ධකාරයේ ඉන්නවා. ලබන කරුවල වැටිගෙන එනකොට ඇයි මේ මිනිස්සු පාන්පත්තු කරන්නේ? පාන්පත්තු කරන්නේ පොත්පත් කියවන්නවත්, එහෙම නැත්නම් උයාගෙන පියාන කන්නින්ද නෙමෙයි. ඈත අතීතයේ විදුලි බලය තිබෙන කාලේ පවා මිනිස්සු හුලුවත්තක් කරේ පත්තු කරගත්තා. භූමි තෙලුත් නැති කාලේ, පෙට්‍රෝල් නැති කාලයක් තිබුණා, විදුලිය නැති කාලයක් තිබුණා. මිනිස්සු හය පැන්න ගමන් මිනිස්සුන් බයයි. සමහරගෙන ගොම්මන් වෙලා එළියට බයින්න එපා, කෙම්බුරු දාසල් එළියට බයින්න එපා, ගෑනු ළමයට කියනවා හයෙන් පස්සේ එළියට බයින්න එපා, කළු කුමාරයෙක් ඉන්නවා.
අනුකුමාරය තරන්නේ සුදු කුමාරයෙක් ඉන්න පුළුවන්. රට ළඟට ඇවිල්ලා. එලිසා මේ කළුවරේ කළුවරේ මිනිස්සු බයයි. කුමාරයා කළුවරට කැමති. කළුවරේ තමයි හැමදේම කරන්න පුළුවන්. කළුවරේ හොරකම යන්න පුළුවන්. කළුවරේ සල්ලාලකම යන්න පුළුවන්. කළුවරේ ගිහිල්ලා අනුන්ගේ ඩනියලෝනේ ගෙබිලා බලන්න පුළුවන්. කළුවරට කැමති අය ඉන්නවා කළුවරට අකමැති අය ඉන්නවා. හැබැයි හැමදේනම කළුවරට බයයි. රැහැට ඔබේ ගෙදරට කවුරු තට්ටු කරොත් ඕන වීරයෙක්ගේ හෘදයට තට්ටුවක් එනවා. මොකද්ද මේ තට්ටුව? කවුද මේ කතා කරන්නේ? කවුද ඇවිල්ලා තියෙන්නේ? බය. කළුවරට බය ඇති වෙනවා මිනිස්සුන්ට. අපේ නෝනත් එක්ක යනකොට බයික් එකේ රෑ ඉතින් 12ටකටත් යනවනේ. මම කියන්නේ පිටිපස්සේ යේසුස් වහන්සේ ඉන්න බය වෙන්න එපා. මෙහෙම බලනවා නිකන්. හැරලා බලනවා. පිටිපස්සේ ඉන්නවා කියලා කිව්වොත් ඔයෝද ආපෝ කියලා පිටිපස්සේ ඉන්නවා. මඟ පිටිපස්සේ දෙවියන් වහන්සේ ඉන්නවා. ඊට පස්සේ පිටිපස්සේ නෝ යකා ඉන්නේ. දෙවියන් වහන්සේ පිටිපස්සේ යකා එනවා පස්සේ නුත් අපිට මුකුත් කරන්න බෑ. ඕන වෙලාවක දවාලක රැයක දෙවියන් වහන්සේ අපිත් එක්ක ඉන්න අපි කොහටද යන්න අපි ගානා කළ එකයි. මොකද අපේ නම ස්වර්ගයේ ලියලා තිබෙන නිසා දෙවියන් වහන්සේ අපව ආරක්ෂා කරනවා. යක්ෂයා පීඩා කරන ආවා කියලා දෙවියන් වහන්සේට ඉඩ දෙන්නේ නැහැ. සැබෑ දේව දරුවන්ව රැකවල් කරනවා. යේසුස් වහන්සේ වැඩිපුර ඒගොල්ලන්ට ප්‍රීතිය වෙන දුන්නේ මේ සේවයේ සම්බන්ධව. ඒගොල්ලෝ ප්‍රීතියෙන් ඇවිල්ලා කියනකොට යේසුස් වහන්සේ ඒක එක්තරම දුරට උන්වහන්සේ ඒකට නිමි අවධානය යොමු කරේ. අපි සේවය කරද්දී අපි සන්තෝෂයි ප්‍රීති නමුත් අපි සේවය කළ උනට උඩ බයින්න උනවන්නේ. තේරුණාද? දීතිකාවා කියලා පොඩි දේශනාවක් කරලා මෙහෙයක් නඩත්තු කරලා ඈ මොනාරි බයිබල් පාඩමක් දීලා ලෙඩෙක් සුව වුණා කියලා උඩපයින්න ඕන්නේ. ඒකෙන වර්ණනා කරන්න ඕම නෑ, පුරසාරම් දොඩන්න ඕම නෑ. කරපු සේවයේ පොතේ ලියලා තියෙන නිසා කරබාගෙන ඉන්න, නිශ්චලව ඉන්න. දෙවියන්වහන්සේ දන්නව මොනවද කරේ. ඔබ සතියකට පැය කීයක් සේවය කරනවා කියලා දෙවියන්වහන්සේ දන්නව. පූර්ණ කාලින සේවය කරන්න බැරි නම් අර්ධ කාලින සේවය කරද්දි පවා දෙවියන් වහන්සේ දන්නවා සතියට පැය කීයද මෙයා මට සේවය කරන්නේ. පැය කීයක් මෙයා මෙයාගේ ලෝකෙද ජීවත් වෙන්නේ. ඒ කරන සේවෙත් හරියට විශ්වාසවන්තව වෙලාවට අනුකූලව කරන්නේ කී දෙනාද කියලා ඒවා ඔක්කොම ලියවෙන පොත්වල. මොකද ඕගොල්ලෝ ඔෆිස් එකට ගියාම පොතේ වෙලාව සටහන් වෙනවා නම් කාර්යාලයට එනකොට ඔබගේ පිංග මාක්ස් තියලා ඒ සටහන කරන්න පුළුවන් නම් මේ ලෝකේ ස්වර්ගෙත් එහෙම තමයි. ස්වර්ගෙන් තමයි ඔක්කොම පොළොවට ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ ඔබ හිතන්න එපා ස්වර්ගය කියන්නේ අපිරිවලක් තිබෙන තැනක්. ස්වර්ගය කියන්නේ කිසි දැනීමක් හැඟීමක් නැති අර බෞද්ධ ධර්මයේ කියන නිර්වාණය ගැන ඒ වගේ තැනක් නෙමෙයි. ස්වර්ගය කියන්නේ දේව දූතයෝ ඉන්න, දෙවියන් වහන්සේ ඉන්න, ඒ වගේම මළුන්ගේ නැගිට්ටා වූ ජේසුස් වහන්සේ ඉන්න, ඒ වගේම ස්වර්ගයේ කාර්යාල තියෙනවා. ස්වර්ගයේ අපේ වීඩියෝ නිමි ඊට වඩා තාක්ෂණික දියුණු වීඩියෝ කැමරාස් තියෙනවා. ඒ ඔක්කොම පොළවට ඇවිල්ලා තියෙන එහෙන් තමයි. ඒ නිසා හැම දෙයක්ම පිළිවෙලක් ඇතුව සිහියක් ඇතුව කරන මිනිස්සු තමයි දෙවියන් වහන්සේගේ මිනිස්සු. නිකන් අපිවලකට කරන්නම් වාලේ, යන්නම් වාලේ, යන්න ඕන නිසා, කරන්න ඕන නිසා, කර කියා ගන්න දෙයක් නැති නිසා, කොටියගේ වල්ගේ අතාරින්න බැරි නිසා දෙවියන් වහන්සේ වැඩ කරනවා නම් ඒවා ස්වර්ගයේ පොත්වල ලියනවා. නිතරම දෙවියන් වහන්සේ අපේ අරමුණු, අපේ සිතිවිලි, අපේ අදහස් විමසලා බලන දෙවි කෙනෙක්. ඒ නිසා උඹනාට වඩා ගැඹුරට ගිනිලා මිනිසුන් මිනිස්සුන් ලක් කරන නිමි පොත්වල ලියනවා කියලා කියනකොට නම විතරක් නෙමෙයි නිකන් ඉන්නේ. නම විතර උපන්නේ නම විතර තියෙන්නේ නේ. එයාගේ ඔක්කොම පැටිකිරි තියෙනවා. පසුගිය කාලේ එයාගේ තාත්තා කවුද, එයාගේ සීයා කවුද, තාත්තගේ රස්සා මොකද්ද, සීයාගේ රස්සා මොකද්ද, උපන්දිනේ කොහොමද, ලිපිනේ කොහොමද, ඔක්කොම තියෙනවා. ඒ නිසා මේ නම ලියනවා කිව්වම ඒ පොතේ නම විතරක් ජගත් ස්ටෑන්ලි පොන්සේකා කියලා එහෙම නැහැ. ඇතුලේ හිට නැහැ. ඇතුලේ ඔක්කොම ලියනවා ලියනවා ලියනවා. මේ දැන් කරන දේශනාව පවා දෙවියන්වහන්සේ ලියනවා. හැමදේම ලියනවා. අද පල්ලිය ආපු අයගේ නම් ඔක්කොම ලියනවා. පල්ලියෙන් නැතුව එහෙම රස්තිය දුකාන අයගේ නමුත් ලියනවා. දවල් වෙලා එන්න හේතු මොකද්ද කියලා ලියනවා. ඇත්තටම බස් එක මග කැඩුනද කියලා දෙවෙනස් දන්නෝ. බයික් එකේ පැච් එකක් ගියාද කියලා දෙවෙනස් දන්නෝ. ඒවත් ලියනවා. බයික් එක තල්ලු කරගෙන ඔක්කොම වීඩියෝ ගත වෙනවා.
මේ මිනිස්සු කොච්චර අමාරු වින්ද වැදවල් දෙකේ කොහොමද සේලය කරන්නේ කොහොමද බඩගින්න ඉන්නේ කොහොමද වේදනපත් වෙන්නේ කොහොමද විශ්වාසන ඔක්කොම හැම දෙයක්ම අනිපත්තද ලියන ඇයි දෙවියන් වහන්සේ මේ හැම දෙයකටම ප්‍රතිඵලයක් දෙන්න යන නිසා ලියන්නේ රෝම පොතේ දෙවෙනි පරිච්ඡේදයේ මේ නිකන් ලියනවා නෙමෙයි කම්මැලි කමඩ කට්ටිය දේව දූත ඉන්නානේ තින්න හින්දා ලියනවා නෙමෙයි මේවාට පෑගි ප්‍රතිඵල ලැබෙනවා ස්වර්ගයේදී ගැලවීම ලබලා නිකන් ස්වර්ගයට යන තරම් නෙමෙයි නිකන් මගුල් ගෙදර යනවා විතරක් නෙමෙයි මගුල් ගෙදර ගියා මොන ලම් වෙන්නේ කෑම බීම හම්බ වෙනවා කෑම බීම මගුල් ගෙදර ගිහිල්ලා මනමාලිට මනමාලට කතා කරලා එනවා නෙමෙයි තෑග්ග දීලා ස්වර්ගයට නිකන් යනවා නෙමෙයි ස්වර්ගයට ගියාම අපිට පෑගි විපාක සදාකාලික වාසස්ථාන සදාකාලික උතුන්න ප්‍රීතිමත් ස්ථාන ස්වර්ගයේ ගිහිල්ලා නිකන් කකුලක් පිට කකුලක් දාගෙන ඉන්න නෑ ස්වර්ගයේ ගිහිල්ලා සේවය කරන්න තියෙන නමස්කාර කරන්න තියෙන පාලනය කරන්න තියෙන ස්වර්ගයට ගිහිල්ලා මිනිස්සු ස්වර්ගේ ඉඳලා ආපහු පොළොවට ඇවිල්ලා දහස කවුරුදු කාලෙදි එක එක පළාත් ආණ්ඩු කරන්න තියෙන මනුල්ල නෙගිට සුද්ධවන්තයෝ ජීවත් වෙලා ඉන්න මිනිස්සුන්ව පාලනය කරන විනිශ්චය කරන රජුරු වාගේ ඉන්න පූජකයෝ වාගේ ඉන්න මේ බයිබලයේ තියෙනවා ඒ නිසා මිනිපෙට්ටියට ගියා මිනිය වැල්ලුවා ගෙදර කට්ටි ඇඬුවා රැට එල දානයක් දුන්න කතා ඉවර නැහැ මෙරිච්ච මිනිය ගේවටේ හොල්මන් කරන නිමි මේවා ගැන බය වෙන්න එපා සමහරක් අය හීල නැකම මෙරිච්ච කෙනා හීල නැකම ඌරු මසු හෙරලිය දෙනවා දාන දෙනවා සමහර අය මලාම රකු වාගේ දාන බෝතලෙට බුලත් දෙන දාන वस्तु मलपेर මරිච්ච මලපෙරේතු කිලිදාට යන්නේ මරිච්ච මිනිහා මරුණ මොගේ ආත්මය යනවා අකු පාරාදීසෙ නැත්ත යනවා පාතාලෙට ඔතරයි ඔය පිට බලාතල ගියාම මල මිනිහ හත් පාරක් කරකවන මම මොකද කරකවන්නේ ඒ කරකවන්නේ මරිච්ච මිනිහට පාරමතක වුණනේ මරිච්ච මිනිහ නිමේ කරගෙන උන්ට අමතක වෙනවා මොකද කොයි පැත්තෙන්ද gedaraal කියලා හොයාගන්න බෑ ජීවත් වෙලා ඉඳලා අමතක වෙන්න පාර ඒ වත් පාරක් යනගෙන වටේ වල වටේ මොනවද වෙන්නේ ඒ නිසා මැරිච්ච මිනිහෙකුට කවදාක පාර වෙන ප්‍රශ්නයක් නැහැ ඔය ජීවත් වෙලා ඉන්න තමා අඟලට දියකර රණ්ඩු කරන්නේ පාරවල් වලට තේරුණා වැට මායමට රණ්ඩු කරගන්න පාරට රණ්ඩු කරගන්න බස් එකේ ගිය සීට් එක රණ්ඩු කරගන්න හැමතිස්සෙම මේ මැරිච්ච මිනිහාගෙන් අනතුරක් නැහැ බය වෙන්න එපා ඒකයි බය වෙලා කියන්නේ නහයේ හුස්ම తీන මිනිහා විශ්වාස කරන්න එපා බලන්න ළඟ ඉන්න එක නා හුස්ම ගන්නවද කියලා मनुष्या करे विश्वास मनुष्य विश्वास विश्वास हरियाणे ඒකයි කියන්නේ මේ හැම දෙයක දෙයක්ම පොතේ ලියනවා මම කියන ඒවා විහිළු නෙමෙයි පොතේ ලියනවා කරන පාප අපරාධ අයිතුකම් වෛශ්‍යාකම් මුටි බැට හුවමාරු මේ කොම
කුමන්ත්‍රණ ඔක්කොම ස්වර්ගේ නියන පොත්වල නිකන් විනිශ්චය කරන්නේ ඔය නඩුකාරයා පොත දිගාරින්න පටන් ගත්තේ ස්වර්ගේවා තීනබා බයිබලයේ තිබිච්ච නිසා ඉංග්‍රීසි කාර්යා රෝම අධිරාජ්‍ය මිනිස්සු මේවා නීතිගත කළා ඒ නිසා මේ ලෝක නීතිනි මිනිස්සු බයයි ලෝක නීතිනි බයයි දේව නීතිනි බය නැහැ දීපති මාව ඇල්ලුවා මේ කල ලයිට් එක ළඟින් මම ගිහලා මටත් ගහවද අඩේ පාස්ට් එකෙන් හරියන්නේ වාහන පිටිපස්සෙන් ආ වාහන ගියා මාත් ගියා බැලින්නම් අර කහ පාට එක වැටලා තිබිලා ඊට පස්සේ රතු වැටිලා එගොඩ වෙනකොට රතු මැදදි මුලදි කහ එගොඩ වෙද්දි රතු ගෙලින්ම නැවත්ත මගේ කණ්ණාඩි දෙකත් ඇතර වැටිලා ජරමර වෙලා දඩේත් ගෙවලා ඉතින් මම කියන්නේ කේ නැ මම පාස්ට් කෙනෙක් කියලා කිව්වනම් තවත් බයින ඔබ ෂේප් එකේ හරි හරි දඩේ දෙන්න කියලා අපි වැරදි කරොත් පාස්ටය ඇදහිලිවන්තය කියලා නෙමෙයි රටේ නීතිය නීතියම තමයි කවුරු වැරදි කරත් රටේ නීතිය ක්‍රියාත්මක කරනවා ස්වර්ගෙත් තේමනවයි ආමේ මගේ සේවකයා මගේ දරුවා මට මේ වැඩි සම්මාදම් දෙන එක්කෙනා මෙයා හුඟක් සේවය කරා මේ ආත්ම ගලව ගත්තා මෙයා නිරාහාරව ඉන්නවා ඒවා වළංගු නැ පවුකලොත් පවුකලොත් කොහොම නියන ඒකයි මෙතන මිනිස්සු දවස ගැන මිනිස්සු ගැන කියන රෝම පොතේ දෙවෙනි පරිච්ඡේදයේ බලන්න එක එක්කෙනාට තමන්ගේ ක්‍රියාවෙන් ප්‍රතිඵල දෙනවා රෝම දෙකේ පහේ ඉඳලා හතට නුඹේ සිතේ මුරණ්ඩු කමෙන්ද පසුතැවිලි නොවන සිතින්ද දෙවියන් වහන්සේගේ ධර්මිෂ්ඨ වූ විනිශ්ච එළිදරව්වන උදහසේ දවසට නුඹ උදහස රැස් කරන්නෙහිද උන්වහන්සේ සියලු මිනිසයන්ට තම තමුන්ගේ ක්‍රියා ලෙස විපාක දී ඉවසීම ඇතුව යහපත්කම් කිරීමෙන් මහිමයද ගෞරවයද අමරණ භාවයද සොයන්නන්ට සදාකාල ජීවනය දෙනසේක දැන් මෙතන කොහොමද තියෙන්නේ මෙතන මේ දේවදරුව ගැන නෙවෙයි පාවුල්තුමා කතා කරන්නේ දෙවියන් වහන්සේගේ පොදු විනිශ්චය පිළිබඳ පොදු ක්‍රියාවලිය පිළිබඳ මෙතන කතා කරනවා යම් කෙනෙක් සිතේ මුරණ්ඩුකමින් සිතේ මුරණ්ඩුකම නිසා පසුතැවිලි නොවන සිතක් ඇතුව ගමන් කරනවා නම් එයාට දෙවියන් වහන්සේගේ ධර්මනිෂ්ඨ විනිශ්චය එළිදරව් වන උදහසේ දවසට නුඹ උදහස රැස් කර ගන්නෙහිද දවසක් තියෙනවා මේ හැමදාම දෙවියන් වහන්සේ නඩුවම් කරන්නේ අන්න ඒක අමතක කරන්න එපා මටත් ඔබටත් ලෝකේ මිනිහාටත් දෙවියන් වහන්සේ දඬුවම් කරන්නා වූ දවසක් තියෙනවා ඒ උදහසේ දවස අපි දන්නවා ළමයි වැඩි කරලා අපි කියනවා මම දැන් මා කරගෙන ඉන්නේ පරිස්සම් වෙලා ඉන්නවා කොයි වෙලාවේ හරි වදිනවා කියලා දෙමාපියෝ කියනවා හැබැයි සමහර දෙමාපියෝ නම් කොයි වෙලාවකත් ගහන්නේ ඒකෙන් වෙන්නේ මොකද්ද නරක මාර්ගෙටම ළමයි යනවා අත මිතුමුල වල පිටට ගහන්න තොකු අනින්න එහෙම නෙවි ඉපලක් අරගෙන ඒ ඉපලෙන් ළමයිව හදා ගන්න ඕනේ ළමයට ගහන්න බැරි නම් හයියෙන් මේසෙට ගහම ඩෝන් ගාලා ළමයා සද්දට බය වෙනවා දෙවියන් වහන්සේ තේම තමයි එක දවසක් නියම කරලා තියෙනවා විනිශ්චයේ දවස නැත්තම් එක එක්කිනාගේ ක්‍රියාවේ හැටියට ප්‍රතිඵල දෙන්න ආව දවසක් තියෙනවා එ නිසා මේ ලෝකේ අපි කරන දේ විපාකේ විපාකේ කියලා කියන වචනය හොඳ පැත්තටත් නරක පැත්තටත් දෙකටම බලපාන දේ වචනේ අනු දැන් බෞද්ධ ආගමේ නම් විපාකේ කියනකොට මම අහලා තියෙන විදිහට නරක පැත්තට තමයි ඒක බලපාන නමුත් කිතුදාමේ හොඳදේ වී වැපුරුවොත් ඒකේ විපාකේ අපිට වී හම්බ වෙනවා අපි අඹ පෙළයක් ඇටයක් හිටවුවොත් අපිට ඒක අඹ හම්බ වෙනවා ඒ වගේ තමයි අපි නරක දේ කළොත් ඒකට විපාකේ තියෙනවා හොඳ දේ කළොත් ඒකට විපාකේ තියෙනවා හැම ආගමකම මේ සිද්ධාන්තය තියෙනවා කොයි ආගමක දැහුවත් විපාකේ කියන දේ තියෙනවා ඒ නිසා මේ විපාකේ දෙන්නේ කවුද කියන එක වුන් දන්නේ විපාකේ දෙන්නේ මෙවුන්කාරයා මිනිස්යාගේ මෙවුන්කාරයා තමයි විපාකේ දෙන්නේ සමහර කෙන යමරජ්ජුරුව කියලා කියනවා හරි යමරජ්ජුරුව කියන්නේ මෙවුන්කාරය වෙන සමහර අය කියනවා මේ මොනවද මේ අර කාගේ දාසනේ උඩුවනවා කියලා කියන්නේ සක්විති රජ්ජුරු සක්විති කියලා කියනවා සක්‍රය කියලා කියනවා හරි සක්‍රයගේ ආසනේ උණුවෙනවා නම් ඒ සක්‍රය කියලා නම ඒගොල්ලෝ දැම්මට සක්‍රයක් ඉන්නෝ ඒ තමයි මෙවුන්කාරයා ඒ දෙවියන් වහන්සේ පසුතැවිලි නොවන මිනිස්සුන්ගේ
හිතේ මුරණ්ඩු කලින් යන මිනිස්සුන්ගේ පාපයට ඒ වැරදි එළිදරව් වෙන දවසක් මෙතන ඉන්නේ පසුනි පදේ කියනවා ධර්මනිෂ්ඨ වූ විනිශ්චය එළිදරව් වෙන උදහසේ දවසට නුඹ උදහම රැස් කරගන්නවාද රැස් කරගන්නවා කියලා කියනොට නේද අපි ටික ටික සල්ලි එකතු කරගන්නවා ඔය සමහර කාන්තාව හාල් මිටක් වෙනම රැස් කරනවා උයන එකෙන් අරගෙන ඒ කියන්නේ මේ රැස් කරනවා රැස් කරනකොට ටික ටික මේක වැඩි වෙනවා වැඩි වෙනවා උදාහස රැස් කරනවා කියන්නේ මොකද්ද අද දවසේ වෙච්ච පාපය ඊයේ වෙච්ච පාපය ගැන පසුතැවිලි නොවි සිතේ මුරණ්ඩුකම තියාගෙන යටහත් නොවි කමාවිල්ලක් නැතුව තමාගේම මාර්ගයේ ගමන් කරනවා නම් ඊයේ පාපයට අද පාපත් එකතු වෙනවා අද පාපයයි ඊයේ පාපයයි දෙකක් තියෙද්දි හිත කරන පෞත් එකතු වෙනවා මේ විදිහට ජීවිත කාලෙම කරන පෞ හොඳටම ඇති විනිශ්චයේ දවසට විනාශයෙන් තව ආත්මයක් ඕන්නේ තව ජීවිතයක් ඕන්නේ අපාගත වෙන්න හිනිවිලට යන්න මේ ජීවිතය ඇති ඔය වෙසක් කාලේට කටු විඹුල තියෙනවා ඔය බණ්ඩි කීයෙන් කපන ඒවා තියෙනවා ලෝඩිය හැලිය තියෙනවා යම රජුරෝ බඩ දාගෙන දිව දාගෙන එන දැන් ස්වර්ගයේ ඔහොම දේවල් නිමිති ඉන්නේ ස්වර්ගයේ කටු විඹුල නැහැ ස්වර්ගයේ බණ්ඩි කීයක් නැහැ බණ්ඩි කීයක් තියෙන්නේ මේ වඩු වැඩ කරන අයගේ මෝල් වල ස්වර්ගයේ විනිශ්චයේ දවසේදී මනුෂ්‍යයාට විනාශයේ ගිනිවිල තියෙනවා මේ ආගම් වල දාලා ඇතුළත් කරලා උගන්වන එක හොඳයි ඒකෙන්වත් මිනිස්සු බය වෙලා හරිමකට එයි කියලා දැන් ඔය පොල්ගස් හොර පොල් කඩලා පුරුදු වුණට ඔය කටු බුල නගිනවා කියන එක එතර ලකුඩයක් නෙමෙයි ඒ කටු වලට කකුල තියෙති උ නගි ගන්නට ඒ නිසා ඔය කටු බුල ලොකු ප්‍රශ්නයක් නෙමෙයි කසිප්පු ගහන ඒකේකට මේ ලෝදිය හැලිය ප්‍රශ්නයක්ද මොකද ලෝදිය බඩේ දියාගෙන ඉන්නේ හවස නමත් ඉස්සරව ගහලා තිනවනේ පොල් ගැහුවා ගල් ගැහුවා කසිප්පු ගැහුවා ගංජා ගැහුවා ඔය ඔක්කොම දේවල් ගහන්නේ ගහලා තමයි මම ගැලවීමට ආවේ ඊට පස්සේ ගැහුවේ නෑ දැන් ගැලවීමට ආපෙ උන් ගහන එක ප්‍රශ්නේ ගැලවීම ලැබුවගෙන කොහොමද බෝතලේ අරන් ගෙන පොල් ගහලා කොටිය වාඩිලා ඉන්නෝ ඒක කිල්ල ගානට කොහොමද ගැලවීම ලැබලා කියලා කියන්නේ කොහොමද ස්වර්ගයට යනවා කියලා කියන්නේ කොහොමද දේවදරු කියන්නේ මත් වෙන මොන මිනිහා ඒ මත්පැන් බොන මිනිස්සයා මත් වුණා මොනවද කරන්නේ මොනවද කියන්නේ මොනවද වෙන්නේ ඒක කෙලවරක් නෑ අපේ ගෙවල් ළඟට ඔබ දැන් ගිහිල්ලා ආවොත් එතන කට්ටිය සෙට් වෙලා ඉන්නේ ඒ ගංගායිනේ අපි දකින කොල්ල යනවා ආපහු එනවා ආපහු යන මොකද මේ බෝතල් ඉවුරුනාම ගේන්නේ අතේ තියෙන ඔක්කොම සල්ලි පර්ස් එකේ සල්ලි ඔක්කොම ඉවර කරලා මත්පැන් ගෙනල්ලා බයිට් ගෙනල්ලා කාලා සින්දු කියලා හර රැට යන හුස්සටින් ගෙදර ගිහිල්ලා මේක පෙරලනවා බාල්දි පෙරලනවා සවුන්දර පාංගල් හල්ලි නෑයි මිනිස්සුගේ පාපේ නපුර ඇබ්බැහි මේ හැම දෙයකටම විනිශ්චයට ඔක්කොම පොත්වල ලියනවා ඒ නිසා මෙතන කියන්නේ එකයි ව්‍යවස්ථාවක් ඇතුව පව කරපු අයව පරණ ගීසුනේ අයව පරණ ගීසුනේ ලියා තිබෙන ආකාරයට විනිශ්චය ක්‍රිස්තියානි මිනිස්යන්ව අනිත් ගීසුනේ ලියා තිබෙන ආකාරයට විනිශ්චය බෞද්ධයව 550 ජාතකයේ හෝ ඒගොල්ලෝගේ තියෙන ආගමික ග්‍රන්ථ ඒ අනුව ජීවත් වුණාද කියලා විනිශ්චය. මුස්ලිම් මිනිහා කුරාණයට අනුව විනිශ්චය. හින්දු මිනිහා භගවත් ගීතයට අනුව විනිශ්චය. ජපානයේ මිනිස්සුන්ව කොන්ෆියුස්ගේ දහම අනුව දෙවියන් වාස අසාධාරණ නෑ. දෙවියන් සහනවා උඹ දසසිල් පැවත්වුවද පන්සිල් පැවත්වුවද අටසිල් පැවත්වුවද කවදද සීගත්තේ අනේ ස්වාමීනි 18න් පස්සේ මං සීගත්තේ නෑ මම 60 පෙන්නට පස්සේ නම් සීගත්තා අර කාලේ ඔක්කොම මස් කාලා දත් වැඩනට පස්සේ නුඹ සීගත්තේ කරන්න දින ඔක්කොම දහංගට කරලා නැරෙන්න ලං වෙනකොට බය වෙනවා ඒ ඔක්කොම පොත්වල ලියලා තිනු එනිසා කුමන ආගමක දෙව්වත් කුමන ජාතියකට අයිති උනත් කුමන භාෂාව කතා කරත් කොයි ලෝකයක ජීවත් වුණත් දෙවියන් වහන්සේ ඒ මිනිස්සුන් විනිශ්චය වැද්දන්ව විනිශ්චය කරනවා අප්‍රිකාවේ ඉන්න කළු ජාතිකයෝ මිලේච්ඡයන්ව මිනිස්කණේ උන්වත් විනිශ්චය කරනවා මොකද හැම කෙනාටම තිබෙනවා හෘද සාක්ෂිය කියලා එකක් හෘද සාක්ෂිය කියලා එකක් තිබෙනවා 16 වෙනි පදේ කියන රෝම 2:16 කියන ඔවුන්ගේ හෘද සාක්ෂි සාක්ෂි දීමෙන් ඔවුන්ගේ සිටිවිලි ඔවුන්ට දෝෂාරෝපණය කිරීමෙන් හෝ නිර්දෝෂ කිරීමෙන්ද දේවස්ථානයේ ක්‍රියා ඔවුන්ගේ සිත්වල ඊන ලදයි ඔවුන් දන්නුති දැන් බලන්න හැම මිනිහෙකුටම හෘද සාක්ෂියක් තියෙනවා ඔබ අනුන්ගේ පෑන ගත්තොත් ඒ පෑන අනුන්ගේ කියලා ඔබ දන්නව ඔබට කවුරුත් කියන්න ඕනේ
ඔබ වැරදි දේ කරොත් ඔබ දන්නවා ඔබ වැරදි දේ කළා ඔබ වැඩ අරලා ගෙදර එන පරක් වුණොත් හොර ගමනක් ගියොත් කොටු පැනලා එනවා ඔබ දන්නවා නෝන ඔබේ මූණ දිහා බලද්දි ඔබට බෑ නෝනගේ මූණ බලන්න ඇයි දාන් ඇදලා එන්නේ හොර කොටු පැනලා එළිය තින්නේ පුරුෂයාට හොරෙන් ගමන බිමනක් ගියොත් පුරුෂයා වැඩ අරලා ඔබට බෑ කෙලින් මූණ බහයි ඔබ දන්නවා පුරුෂයා තේරෙනව ඔබේ හෘදයේ සාක්ෂි දොස්තාවනෝ දරුවෝ දෙමාපියන්ට විරුද්ධ හොර වැඩ කරොත් ගමන් බිමන් ගියොත් ඔවුන්ට බෑ මූණ දෙන්න ඇයි හෘද සාක්ෂිය දොස්තාවන බයිබලේ කියන මේ සෑම දේවල් දෙවියන් වහන්සේ ලියන පොත්වල ලියන ඒසා ප්‍රේමී සහෝදර සහෝදරිනි දෙවියන් වහන්සේ අදහ ගන්න එක හොඳයි බයිබලේ කියන යම් කෙනෙක් දෙවියන් වහන්සේ නොදැනින්නා නම් හොඳයි කියලා අද ඔබ මේ පල්ලියට එන්නේ නැතුව ගෙදර හිටියනම් අද හොඳයි මේ දේශනාව සවන් නොදුන්නා නම් ඔබ හොඳයි මටත් මේ දේශනාව නොකරා නම් හොඳයි මොකද මං ගැනත් ස්වර්ගේ ලියන නිසා දවසක ඔබ අනුන්ට දේශනා කළා ඔබ මොනවද කරේ කියලා අහයි පළයන් ගිනිවිල්ට කියයි ඇයි ස්වාමීන් මෙතර දේශනා කරා මෙතර සේවය කරා නැහැ ඔබ මෙතර පව් කරලා තියෙන මේ කමාව ලබාගෙන නැහැ එනිසා දිව්‍යඥාසත් අපිට කතා කරන්නේ ගිනිවිල ගැන නෙමෙයි ස්වර්ගය ගැන එක දෙයක් අපි කරන්න ඕන රෝම දෙකේ ඒ පස්වෙනි පදේ කියන නුඹේ සිතේ මුරණ්ඩු කමෙන් පසුතැවිලි නොවන සිතින්ද දිව්‍යන් වහන්සේගේ ධර්මිෂ්ඨ විනිශ්චයේ එළිදරවල උදහසේ දවස නුඹ උදහස රැස් කරගන්නවාද රැස් කරගන්න නැතුව දවස ගාන එක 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 අයින් කරන්න ඕනේ මේ ෂර්ට් එක අද ඇඳලා පස්සම හවස ගිහිල්ලා මේක සෝදනෝ ලබන ඉරකට අඳින්නේ මේක හොදලා මේ සතිය මුළුල්ලේම ඇඳගෙන ගියොත් ලබන ඉරින් ඇඳන් එනකොට බලන්න පුළුවන් මේ ෂර්ට් එක බොනවාගේද කියලා මේ සුදු පාට හින්ද නිකම්ම කිලුටු වෙනවා අපි දේව දරුවෝ අපි ගැලවීම ලබලා අපි යේසුස් වහන්සේ පිළි අරගෙන ඉන්න අපි දන්නවා දැන් පාපේ මොකද්ද නපුර මොකද්ද යකා කවුද ලෝකේ කවුද අපි දන්නවා ඒ දන්න නිසා අපි පොඩි පාපයක් කළොත් ඒ පොඩි පාපය විශාල කරලා පේනවා මිනිසුන්ට මේක අමතක කරන්න එපා සමහරට ගෙදර ඉන්න අය ඔබෙන් අහයි ඔය පල්ලි ගිහිල්ලා කරන්නේ ඕවද දේශනාවට සවන් දුන්නේ ඕවද බොරුවට පල්ලි යන්න මොනවටද මිනිස් ඔබෙන් අහද්දි ඇයි ඔබ ඒකට අහන්න ආකාරයට කටයුතු කරන්නේ කීකරු වෙනවනම් දේව භක්තික ජීවිතය ගත කරනවනම් කාටවත් ඇඟිල්ල දික් කරන්න බැරි ආකාරයට ඔබ නිශ්චල අහිංසකවට පුළුවන් ආකාරයට ඔබ ජීවත් වෙනවනම් දෙවියන් වහන්සේ ඔබ ගැන ප්‍රසන්න වෙනවා එනිසා මහින පදයක නිමුත් යහපත්කම් කරන්නා වූ සියලු මිනිසයන්ට නම් පළමු කොට මුදල් වාටද එසේම ග්‍රීකයාටද මහිනියක් ගෞරව සමාදානයක් ලැබෙන්නේ මක්නිසාද දෙවියන් වහන්සේ තරාතිරම් නොබලන සීක තරාතිරම් බලන්නේ දේව දරුවා කවුද ලෝකෙ මිනිහා කවුද ආ ඊළඟට කවුද ග්‍රීකයා ඒ කියන්නේ උගතා කවුද මිලේජියා නූගතා කවුද යුදෙව්වා කවුද ඒ ධාති බේද ආගම් බේද කුල බේද දෙවියන් වහන්සේ නැහැ ඒවා මිනිස්යා තුලයි තියෙන්නේ බෙර ගහන විනයට රජුරෝ බෙර කියලා දැම්මා රෙදි හොදන විනයට රජුරෝ රදා කියලා දැම්මා ආ හයියෙන් කෑගෙන අඬවැරේට ඉස්සර ඇනකට හාලියා කියලා දැම්මා ඉතින් මේ රජුරෝ රජවරු තමයි මේ ලංකාවේ ඉන්දියාවේ කුල බේද ජාති බේද ආගම් බේද මේ ඔක්කොම තියෙනවා දෙවියන් වහන්සේ පෙන්නේ ආදම්ගේ පෙළපතින් ආදම්ගෙන් පැවතෙන අය ඒවගෙන් පැවතෙන අය එච්චරයි භාෂා වෙනස් වෙන්න පුළුවන් ජාතිය වෙනස් වෙන්න පුළුවන් නමුත් ශරීර කූඩුව මේ හිසකෙස් ගායදලා මහබඩගිල දක්වා ශරීරය එකයි බඩගින්න එකයි නිදිමත එකයි පිපාසය එකයි වෙහෙස එකයි ඉපදීම එකයි මරණය එකයි මරණය පස්සෙත් එකයි එක්කු ස්වර්ගෙකු ගිනිල මේ දෙකෙන් අතර තව දෙයක් නැහැ. තව කට්ටියක නිර්වාණ යන සමසමාජ කාර්යෝ කොමිනිස් කාර්යෝ කියන මරණයෙන් පස්සේ මුකුත් නැහැ කියලා. ඒගොල්ලන්ට මුකුත් නැහැ. ක්‍රිස්තියානි කාර්යයන්ට ස්වර්ගේ තව කට්ටියක මැරලා ඉපදෙනවා. මේව නැහැ. මේ ඔක්කොම මිනිස්සු හිතලා දාගත්ත දේවල්. බයිබලේ දේ වචනේ නෙවුන්කාර දෙවියන් වහන්සේ කියන එකවරක් මරණය ඊට පස්සේ විනිශ්චයක් තියෙනවා. රෝම හෙබ්‍රියෝ පොතේ උගන්වනවා එකවරයි මරණය දෙපාරක් මැරෙන්නේ එකපාරයි මැරෙන්නේ එකපාරයි ඉපදෙන්නේ බයිබලයේ කියන හෙබ්‍රියෝ 9:27 කියන තවද එකවරක් මරණයත් ඉන්පසු විනිශ්චයක් මිනිස්යාට නියම තිබෙනවා එකපාරක් මලාට පස්සේ විනිශ්චය දවසක් තියෙනවා එනිසා ඒ ඉපදීම සහ මරණය අතර ඇතුළත
කරන සියලු පව් ගැන පසුතැවිලි වෙලා කමාව ලබාගෙන යේසුස් වහන්සේ පිළිගෙන දේවචනේ ලියා තිබෙන අන්දමට ජීවත් වෙන මිනිහට තමයි අවසානයේදී දෙවියන් වාසික රාජ්‍ය හම්බ වෙන්නේ. පල්ලිය මාරු කරාට ආගම මාරු කරාට ස්වර්ගයට යන්න හම්බ වෙන්නේ නැහැ. මම නිතරම කියන්නේ ඒකයි. ළඟ පල්ලිය තියෙද්දි ඒ ළඟ පල්ලිය දාලා එන දුර පල්ලියට දුරපල්ලියට ආවම බයිබලෙ ලියලා තියනවාද හැතැම්ම 10ක් දුරපල්ලියකට ගියම ස්වර්ගම් වෙනවා කියලා නෑ එහෙම ලියලා නෑ ළඟ පන්සල තියෙද්දි යනවා කතරගම යනවා අටමස්ථාන පන්සල් පදපා රකින්නදී මිනිස්සු කොහේ ගියත් කවදාකවත් මොනක්වත් වෙන්නේ නෑ ඒගොල්ලන්ට විනාශ විතරයි ඒ නිසා මෙතනට ආවා කියලා මෙතනින් හොඳට නමස්කාරයක් ලැබෙයි වචනයක් ලැබෙයි ඒවා පිළිපැද්දේ නැත්තම් ඒවා පැවැත්වුවේ නැත්තම් ඒකයි මයිමලේ කියන්නේ වචනේ අසන්නෝ පමණක් නෙමෙයි වචනය පිළිපදින්නෝ මෙයල්ලා නැත්තම් කැඩපතෙන් මුහුණ බලන මිනිස්සුයෙකුට සමාන වෙනවා කියලා යාකොබ්තුමා දේවචනේ උගන්වලා දෙනවා යාකොබ්ගේ පොතේ පළවෙනි පරිච්ඡේදයේ 22 වෙනි පදේ ලියන නුඹලාම රවටා ගනිමින් වචනේ අසන්නෝ පමණක් නොවි ඒ පිළිපදින්නෝ මෙයල්ලා මක්නිසාද යමෙක් වචනේ අසන නමුත් ඒ පිළිපදින්නේ නැත්තම් ඔහු කැඩපතකින් තමාගේ ස්වභාවික මූණ බලන මිනිසියෙකුට සමානයි මක්නිසාද ඔහු තමාම බලා ගනිමින් සිට අහක්ව ගිය කල තමා කෙමුදු මිනිසියෙක්ද සිටියේ දැයි එවලේම මතක නැති කරයි කණ්ණාඩි ළඟට නිතරම කවුද යන්නේ ඔය තරුණ කට්ටේ නිතරම කණ්ණාඩි ළඟට යනවා නිකන් යනකොට කණ්ණාඩි දිහා බලා ෆස්ට් එක ඇතුලේ කණ්ණාඩි තියෙනවා බ්‍රෂ් එක තියෙනවා සෙන්ට් එක තියෙනවා ලිප්ස්ටික් එක තියෙනවා කියුටස් එක තියෙනවා ඔක්කොම දේවල් දාගෙන බෑග් එක ඇතුලේ අර කණ්ණාඩියෙන් බල්ලා ටක් ගාලා පොඩ්ඩක් පීදගෙන මෙහෙට ගාලා කණ්ණාඩියෙන් බලද්දී දැලි තිබුණා කුණු කිමුණ මොනවා කරන්නේ ආ ගානක් නැහැ කියලා යනවා උදේ නැගිට වෙන කණ්ණාඩි ළඟට උදේ නැගිටම කණ්ණාඩියෙන් බලන්න එපා බහානක මූණක් තියෙන. තමන්ට තමන් එපාල්. තරහ ගිය වෙලාවට බලන්නත් එපා. තරහ ගිය වෙලාවට බැලුවොත් තමන් බය වෙන්න පුළුවන් යකෙක් කියලා. හැබැයි කණ්ණාඩි ළඟට අපි යන්න දේවචනේ කියන වචනේ දේවචනේ කණ්ණාඩි උදේ නැගිටම ඔයාලට යන්න ඕනේ. උදේ නැගිටම බයිබලේ බයිබලේ අතට ගන්න. සමහරවල් අතට ගන්න සිගරට් එක රේස් කොලි. උදේ නැගිට අස්සය පිට නගල යනවා. සිගරට් එක ගහලා ලොක්කවගේ දුම දාගෙන කෝච්චිය වගේ යනවා. බයිබලේ කියන උදේ නැගිට්ටම ගන්න කැඩපත. වචනේ ගන්න වචනේ බලන්න මොනවද තියෙන්නේ? ඒ වචනේ ලියලා අපේ පාප අපේ වැරදි අඩුපාඩු අපි හදාගන්න උන දේවල් අත්තරින්න උන දේවල්. ඒව අත්තරින්න. අද ආත්මෙන් වහන්සේ කිව්වා මම උඹලගෙන දුක් වෙනවා. සුද්ධාත්මෙන් වහන්සේ හෙලියන් වහන්සේගේ සභාවගෙන දුකෙන් ඉන්නේ වේදනාවෙන් ඉන්නේ. අනේ මිනිසුන් ඇවිල්ලා දික් කරලා එතන හොඳ නැහැ. හොඳයි කියලා ඇවිල්ලා මොනවද කරන්නේ? ඊට වඩා නරක දේවල් නම් ඒක හිත අභංකාර විනිශ්චයක් වෙනවා. භංකාර විනිශ්චයක්. ඒක ගැන රැළගෙන ප්‍රයෝජන ගන්න කියන්නේ රැළ නැති වෙන්න පුළුවන්. මම නැති වෙනවා කියලා නෙමෙයි කිව්වේ රැළගෙන පරිස්සම් වෙයක්. අපි දෙවියන් ආතරි සුදු කරන රැළක් අපිට දීලා තියෙන එක ගැන. අපි විශ්වාස කරලා අපිට රැළක් බාර දීලා බැටලුන් 100ක් දීලා තියෙන මේක බලාගෙන කියලා. අපි ඒක බලාගන්න නැතුව කම්මැලිකමට විදිකිලා වැටෙමින් පෝෂණය නොකොට පාලනය පමණක් කරමින් අපි ක්‍රියා කරොත් කවුරුත් කැමති නැහැ පාලනයට. ඔබ කැමති ඔබ පාලනය කරනවට. ඔබ කැමති අම්මා තාත්තා හැමතිස්සෙම බයිනවට. කණමිණි කරනවට. වැඩ කියලා නැහැ. ඔබ කැමති පුතේ මේ කිරිතික දීපන්. දුවේ මේ පාන් කෑල්ල කාපන්. මෙන්න ඔබට සෙන්ට් එකක් ගෙනා මෙන්න ගවුන් රෙද්දක් ගෙනා. ආ මෙන්න මේ රුපියල් 100 තියාගන්න 500 තියාගන්න ඒ ළමයාට පොත් අරන් දෙන්න ටියුෂන් අරින්න අන්න ළමයා පෝෂණය කරන ළමයා ආයකට සබාව ඇදිලුවන්ති ඇදිලුවන්ත කියන්නේ ළමයි වගේ තමයි ලොකුවට හිතාන හිටියට ළමයි වගේ වැඩ කරන්නේ ඒගොල්ල කැමති අපි ඒගොල්ලන් බලනවට ඒගොල්ලන්ගේ ගෙදරට යනවට ඒගොල්ලන්ගේ දුකසත විමසනවට ඒගොල්ලන්ගේ අවශ්‍යතාවයකට අපි උදව් කරනවට ඇදිලුවන්ත කැමති ඒකයි පෝෂණය කියන්නේ මිනිස් පව් කරද්දී තල්ලු කිරීම නෙමෙයි ඒ පාපේ පෙන්නලා සමාව දීලා පිරිමි කෙනෙක් නම් ඔළුව අත ගාලා පිටට තට්ටුවක් දාලා බය වෙන්න එපා බ්‍රදර් දෙවියන් වහන්සේත් එක්ක ඉන්නවා කියලා ගෑනුවට තට්ටු දාන්න දෙන්න එපා. තමාරේ හරි ආසේ තට්ටු දාන්න. ඒව දෙන්න එපා. තමාර අල්ලන්න කැමති. ඇඟිල්ලෙන් අනිනෝ. ඒ හිත ඇතුලේ තියෙනව මෙව්වා. ඒ මෙව්වා තියාන තමයි
මලට කෙනෙකුට කතා කරන්න මේ කරට ගමන් නෙවි බොරුවට මෙහෙම මෙහෙම කීක කතා කරන්න අල්ල අල්ල කතා කරන්න හිතේ තියෙන කුහකකම කැත කැත සිට මේ කරන්න එපා ඒ මොකද දෙවියන් වහන්සේ ඉදිරියේ කොහොම ලියවන නිසා මේක හරි බානක දෙයක් බානකෙන් අපි මේ දැන් ওই වීඩියෝ එහෙම බලද්දී ඔයගොල්ලෝ දකින්න ওই චිත්‍රපටිය වල නෙමෙයි මේ මඟුල් ගෙවල් වල සමහර අපි දේව මොහේ වීඩියෝ බලද්දී දැක්කම ලැජ්ජයි බලන්න ලැජ්ජයි එක එක දේවල් ඇදීලොන්තිය කරන වාඩිලා ඉන්න ගම පුළුවන් අසල නිකන් ඉන්න කමන්නේ බොහෝ දේවල් කරන දේ ඔක්කොම ගන්නට වීඩියෝ එකේ දිනන ඒ නිසා මේ ඔක්කොම දේවල් දැන් නිකන් අන්න අහය කැසුවොත් ඒකත් වීඩියෝ එකේ දිනන ඉතින් මේවා මෙහෙවි තිනකොට අපිට කපා ගන්න පුළුවන් චමට්ට කිව්වනම් ඩිලීට් කරලා දායි ඒ කොටස හැබැයි ස්වර්ගයේ චමත් නිසා ඩිලීට් කරයි ස්වර්ගයේ දේවදූතයන් ඩිලීට් කරන්න බෑ ඩිලීට් කරගන්න පුළුවන් ඒවා මකන්න පුළුවන් මේ පසුතැවිලි වෙන්න ඕනේ හලෙලුයා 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 මොනවාද හලෙලුයා කියන්නේ පසුතැවිලි වෙලා මෙහෙදි තමයි ඒ ඔක්කොම මකා ගන්න ඕනේ නැත්තම් මකන්න හම්බ වෙන්නේ නැහැ ඔය දාන දුන්නාට මකන්න හම්බ වෙන්නේ නැහැ පින්දාම් කළ මකන්න බෑ මේ පොළවේදී ජීවිත කාලය තුලත මැරෙන්න කලින් අපි දන්නේ කාද මැරෙයිද කියලා අපි දන්නවනම් ඒ මැරෙන දාට කලින් අපිට පසුතැවිලින්න තිබුණා කරන්න තියෙන ඔක්කොම පව කරලා හෙට මැරෙනවනම් අද පසුතැවිලින්න තිබුණා එහෙම නෑ එහෙම දන්නේ නෑ අද යන කෙනා අද මැරෙන්න පුළුවන් මගදී ගෙදර ගිහලා මැරෙන්න පුළුවන් ඒ නිසා මරණය කොයි වෙලාවෙම නිසා නිතරම සූදානම් වෙලා ඉන්නවනම් බයිබලයේ කියනවා ඒ කැඩපත ළඟට ගිහිල්ලා මූණ දැකලා දෙලිකුණු දැකලා ඒක අමතක කරලා පාර යන මිනිහෙක් වාගේ වෙනවා දේශනාවලට සවන් දීලා Tamanට ඕන විදිය ජීවිත ගත කරන බොහොමතරම් කියවපන් අපිට ප්‍රශ්නයක් නැහැ අපි කරන්නේ අපිට ඕන දේ අපේ තීරණ මගේ කාර් එක මගේ පෙට්‍රල් හැබැයි පාර වේනිනි මාර්ග නීති තියෙනවා මාර්ග නීති පිළිපදින් නැත්නම් ඔබේ පෙට්‍රෝල් කාර් එකයි ගණිත් දෙකේ දාගෙන තමයි ඉන්න වෙන්නේ ඒ නිසා සභාව දෙවියන් වහන්සේගේ දේව සේවයේ දෙවියන් වහන්සේගේ සෙනඟ දෙවියන් වහන්සේගේ අපි දෙවියන් වහන්සේට අයිති අපි කරන්න ඕනේ දෙවියන් වහන්සේට ඕන විදියටයි අපිට ඕන විදියට වැඩ කරලා හරියන්නේ නැහැ අපිට ඕන විදියට ක්‍රියා කරලා හරියන්නේ නැහැ ඔබගේ පවුල හරි ගස්ස ගන්න ඕන දෙවියන් දේවචනට අනුව ඔබේ ළමයි හදා ගන්න ඕන දේවචනට අනුව සමාජයට ඔබෙන් බිය යුතු දේවල් වෙන්න ඕන දේවචනට අනුව බයිබල ඔක්කොම ලියලා තියෙනවා ක්‍රිස්තියානි ආගම කියන්නේ ස්වර්ගීයට යන ආගම පමණක් නෙමෙයි සමාජයට යහපතක් කරන්නා වූ ආගමක් කිතුනුවා තුලින් දෙවියන් වහන්සේගේ රාජ්‍යය තුලින් ලෝකයට යහපතක් වෙනවා යහපතක් වෙන්න ඕනි එයා ගේ ආගම මොකද්ද ධර්මයේ මොකද්ද ජාතිය මොකද්ද බලන්න ඔබේ නෑදෑයෙක් මිත්‍රයෙක් සහෝදරයෙක් ගැළවීම ලබල නැහැයි කියලා ඔබට බෑ එයාට උදව් නොකරින්න එයා බඩගිනිලා ඉන්නවනේ එයාට කෑම දෙන්න අඳින්න දෙන්න එයා මේ පල්ලියට ආවේ නැහැ කියලා අන්‍ය ජාතිකෙක් නිමි හතුරෙක් නිමි වැරදි මත තියාගන්න එපා ඔබගේ යුතුකම ඔබේ මවට පියාට සහෝදරයන්ට පවුලයට නෑදෑයන්ට ඔබ කරන්න ඕනේ ඒක තමයි හැබැයි ආගම පිලිප්පි පොතේ තව බයිබල් පද දෙකක් බලමු පිලිප්පි පොතේ 4 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි පදේ එසේය මේ ස්ත්‍රීන්ට උපකාර කරන ලෙස සැබෑ හවුල් වැඩ කරන්නෙක් වූ නුමෙදුත් ඉල්ලමි ඔව්හු ක්ලෙමෙන්ට් සහ මාගේ අනික් හවුල් සේවකයන් ඇතුළුව මා සමග සුභාරංචියෙහි වැඩ කළෝය ඔවුන්ගේ නාම ජීවන පොතෙහි තිබේ ජීවනයේ පොත අන්තවත් පොත අතන සේවය කරන එක පොත අර සේවය කරලා ආපුවාගේ නම ලිව්වා ඒ සේවයට විපාකේ ඒ නිසා ඕගොල්ලෝ කවුරු හරි සේවයක් කරනවා නම් පෙට්‍රෝල් ගහගෙන යනවනම් නිදි මරාගෙන යනවනම් ඒවට විපාකේ ස්වර්ගෙ තියෙනවා ස්වර්ගෙත නිමි පොළොවේදී විපාකේ ලැබෙනවා මම ඒක පෞද්ගලික අත්දැකලා තියෙනවා මේ අවුරුද්ද අපිට පොරොන්දුවක් තියෙනවා යමෙක් දෙවියන් වහන්සේට සේවය කරනවා නම් යමෙක් මට සේවය කරනවා නම් මාගේ පියාණන් වහන්සේ ඔහුව ගෞරවයට පත් කරනවා කියන එක අමතක කරන්න එපා 31 රාත්‍රියේ ලැබුණේ එහෙමයි මෝර්දේකයි අස්සයාගේ පිටේ නැගලා රත්නිල් වස්ත්‍ර ඇඳලා රාජ ආදරණ පළඳගෙන ඒ හාමන් මුළු නගරේ අරන් ගියා වාගේ දෙවියන් වහන්සේට සේවය කරන මිනිසුන්ව දෙවියන් වහන්සේ කරනවා සේවය කරන මිනිසුන් මොනවාද වෙන්නේ හාමන්ට වෙච්ච දේ
එලිලා මැරෙන්න සිද්ධ වෙනවා. ඇයි? කැඳවීම ප්‍රතික්ෂේප කරලා දෙවියන් වහන්සේගේ වැඩේ පැත්තකට දාලා තමාගේම ජීවිත ගැන හිතපු නිසා තමයි හාමන්ට ඒ දේ සිද්ධ වුණේ. මෝර්දේකයි තමා රජ වෙන්නවත් තමා රජමාලිගාවට එන්නවත් නිමි මෝර්දේකයට උවමනා වුණා රජවාසලේ දොරටුව ළඟ ඉඳගෙන එස්තර්ව රජින කරලා එස්තර් තුලින් රජතුමාට කතා කරලා සමස්ත ජාතියට ගැලවීම ලබා දෙන්න. මෝර්දේකයගේ පරමාර්ථය අරමුණ තමාගෙන නිමි තමාගේ ජනතාව පිළිබඳ තමාගේ ජාතිය ගලවා ගැනීම පිළිබඳ කාට හරි කෙනෙකුට තිබෙනවා නම් එවැනි අරමුණක් මමත් මගේ පවුලත් වෙනුවට දෙවියන් වහන්සේගේ රාජ්‍ය ගොඩනගන්න දෙවියන් වහන්සේගේ සෙනගල සම්පූර්ණත්වයට ගෙන යන්න පෞකාර මිනිස්සුන්ව ගැලවීමට ගේන්න දේව රාජ්‍ය උදෙසා යාඥා කරන්න විලාහාර වින්න කණ්ඩලව කරන්න දේව ප්‍රාමුණ වැටලා ඉන්න ඕන කියලා කාට හරි එවැනි හැකියාවක් තියෙනවා නම් ඒ මිනිස්සුන්ව දෙවියන් ආශිර්වාද කරනවා. ඔබ කොච්චර උසස් වෙන දඟලුවත් කවදාකත් උසස් වෙන හම්බුන්නේ දෙවියන් වහන්සේට පොරටින්න මිනිස්සුන්ට කවදාකත් උසස් වෙන හම්බුන්නේ පල්හට වැටෙනවා. ඒක අනිත්‍ය දකින්න යනවා. ඇයි මේ අවුරුද්දේ පටන් ගැනීමේදී දෙවියන් වහන්සේ දුන්නා වූ දෙයක් තියෙනවා. ඒ අමතක කරන්න එපා. තවත් මාස 5ක් 6ක් ඉතුරු වෙලා තියෙනවා. හොඳටම ඇති දෙවියන් වහන්සේගෙන් කරුණා ලබාගෙන එක දවසක් එක තත්පරයක් ඇති මිනිසියෙකුට පසුතැවිලි බීම පමණයි අවශ්‍ය කරන්නේ. පසුතැවිලින මොහොතේදී අර සියලු පාප මකා දානෝ. ඒක කරන්න පුළුවන් දෙවියන් වහන්සේ විතරයි. පාසල් යන කාලේ බ්ලැක් බෝඩ් එකේ කලින් කරපු විෂය ගණිතය බ්ලැක් බෝඩ් එකේ තියෙනවා. ඊළඟ ගුරුවරයා ඇවිල්ලා ළමකට කියලා මේක මකන්න. ඒක නැකොට පස්සේ ආපහු ඉංග්‍රීසි ඊළඟ විෂය සමාජ අධ්‍යයනය පීරියඩ් 8ම ඒව මකනවා. අවසාන පීරියඩ් එකේ ඒක මකන්නේ උදේට. ඒ නිසා දෙවියන් වහන්සේට පුළුවන් මකන්න ලියන්නත්. ඒක තමයි අපි ආට දෙවියන් වහන්සේ කියලා කියන්නේ. උන්වහන්සේ ලියන්නත් පුළුවන් මකන්නත් පුළුවන්. පසුතැවිලි වෙන වෙලාවේදී මෙතන පාවුල්තුමා මේ බලන්න මෙතන කියන ඒවලුන් එක්සිට් වෙන මේ කාන්තාව දෙකේ පදේ කියන ස්වාමීන් වහන්සේ එක්සිට් කරන මෙන් එවෝදියාගෙන් ඉල්ලමි සිත්තිකියගෙන් ඉල්ලමි. දැන් බලන්න ඒ කාලෙත් මේ කාන්තාව දෙන්නේ කොණ්ඩ පටලෝගෙන ඉඳලා තිනේ. දැන් මේක සභාවට ප්‍රශ්නයක්. මෙතන සේවකයාට ලියලා අරිනවා පාවුල්තුමා අර කාන්තාව දෙන්නක නම් දීලම තිනෝ. මේ නම් හංගල නැහැ. නම් හංගල නැහැ නම් එකම තින්නේ. එහෙත් නම් ලියන බයිබලයේ ඇතුලේ පව් කරුපයගේ නම් තිනෝ. අපි දැන් ආකන්ගේ පාපේ. යෝනගේ පාපේ, දාවිද්ගේ පාපේ. මේ ඔක්කොගේම පාප. මොසෙස් මිනිහන් මැරුවා. නම් එක තියෙන්නේ. අද කාලේ මිනිස්සු පව් කරන්න කැමති නම කියනවට කැමති නෑ. හැබැයි බයිබලයේ තියෙනවා ප්‍රසිද්ධියේ නම කියලා තරවටු කරන්න කියලා පව් කරන අයට. අනිත්‍ය බය වෙන පිණිස. තේරු? බයිබලයේ තියෙනවා. සමහරගෙන පාස්වර්ඩ් දැනගන්න තියන්නේපා. පාස්වර්ඩ් කියන්නේපා. මුළු ගමම දන්න මුළු රටම දන්න පාස්වර්ඩ් දන්නේ. පාස්වර්ඩ් කියන්නේ ඇයි? මොකෝ පාස්වර්ඩ් මෙහෙ ආවම මේ දනුවම් කරනනේ අපි දනුවම් කරන්නේ. අපි එහෙම කරන්නේ නැති නිසා තමයි සභාව නපුරට පාපයට දුෂ්ටකමට යන්නේ. බයිබලයේ කියලා තියෙන ප්‍රසිද්ධියේ ප්‍රසිද්ධියේ තරවටු කරපන්. මේ සභාව පටන් ගන්න කාලේ මුල් කාලේ අපිට අපි ප්‍රතිපත්ති හදලා තින්නේ. ඒ නිසා පාපේ සමග දිගින් දිගටම යන්න කවුරුත් ලෑස්ති වෙන්න එපා. මුරණ්ඩු කමින් අකීකරු කමින් යන්න සූදානම් වෙන්න එපා. මම මේ සභාව තුළ ඉන්නව නම් ඉන්න ඕන නම් සේවය කරන්න ඕන නම් බයිබලයට අනුකූලව අපි ගමන් කරන්න හැම කෙනාම තීරණය කරමු. බයිබලයේ නැති පිළිවෙලට Tamanට ඕන විදියට කටයුතු කරන්න ඉදිරියේ ලෑස්ති වෙන්න එපා. කවුරුත් ප්‍රසිද්ධියේ නම කියලා හෝ ගෙදරට ඇවිල්ලා හෝ පල්ලියන එක නතර කරන්න සුදු වෙනවා කැමැත්තෙන් හෝ අකමැත්තෙන්. කරුණාකරලා පල්ලියෙන් දෙපා ගෙදරට වෙලා ඉන්න. කරුණාකරලා සේවය කරන්න එපා. ඇදහිලිවන්තෙක් වගේ ඉන්න කියලා කියන්න සිද්ධ වෙනවා. ඒ මොකද ඕන පිළිවෙලකට ඕන ආකාරයකට සිද්ධ වෙන්න ඕන දෙවියන් ආශික රාජ්‍ය වැඩ. Tamanට ඕන විදියට කරන්න බෑ. තේරුණාද? ඒ නිසා ඔය මොන ආලේපේ ලැබුණත් ලබා ගන්න ගියත් ඒ ආලේප ලැබුණු මිනිස්සු සාවුල්ලා වගේ මිනිස්සු ඒ ආලේපේ නැති කරා. හැබැයි සිංහාසනේ හිටිය මැරෙනකම් දෙවියන් වාසී හිටියේ නෑ.
දිව්‍යනාහේ නැතුව අපි මොනවා කරත් කිසිම ප්‍රතිඵලයක් නැහැ ප්‍රයෝජනයක් නැහැ ආලේපය සහිතව අපි ගමන් කරන්න ඕන ඒකයි පාවුතුමා කියන්නේ මේ කාන්තාවන්ට කියන්න ඔබ පසුගිය අවුරුදු වල බොහෝ අධ්‍යක්ීම් තුලින් ඇවිල්ලා තියෙන ඉදිරියේදී ඔබ ක්‍රියා කරන්න ඕන ආකාරය මොකද්ද මෙතන කියනවා ස්වාමින් වහන්සේතුල එක්සිටනමෙන් ස්වාමින් වහන්සේතුල හැමෝම මොන කරන්නේ එක්සිට වෙන්න ඕන එක සිතකට එන්න ඕන ඔක්කොම දේවල් මකාලදායි දෙවියන් අස පරණ දේවල් අද අනාගත වාකින් ආන තරුණ ළමයිට පහුගිය දේවල් ඔක්කොම අමතක කරලා වරෙල්ලා මෞපියන්ට කතා කරා දෙවියන් වාසි කතා කරනකොට ඒව නිකන් ආ දුමිත්ගේ දේශනාව ප්‍රීතිගේ දේශනාව කියලා කියන්න එපා කවුරුත් ඒගොල්ලන්ට පිස්සු නෑනේ ඒගොල්ල කීපු දේවල් දෙවියන් වාසිගේ නුනත් බයිබලයට එකඟයි දුමිත්සා ප්‍රීති කීපු සෑම කාරණා බයිබලයට එකඟයි ධර්මානුකූලව ඒව අනාගත වාක්‍ය නුනත් මට කමන්නේ බයිබලේ ලියලා තිබෙන දේවල් එනිසා අපි ඒවට අහුම්කන් දෙන්න ඕනේ ආයේ සුමානෙක් වා කලින් සුමානෙක් අදත් කියන ලබන සුමානෙත් කියයි ඔබ ඔබගේ දීමනා පාවිච්චි නොකරද්දී දෙවියන් අතර සිදු වෙනවා හැමදාම එක්කෙනෙක් තුලින් ක්‍රියා කරන්න. ඇයි ඔබ තුල තිබෙන දීමනා මැරිලා ඇයි මැරිලා ඔබට දීමනා පාවිච්චි කරන තරම් ආත්ම ශක්තියක් අභිමානයක් නැහැ මොකද ඔබ දන්න ඔබ පහුගිය කාලේ කරපුවා කරලා ආපු දේවල් ඒ නිසා ඔබ මුළු ගැන්විලා හැංගිලා හිටතර කරන්න දෙයක් නැහැ. ඔබ මොනවද කරන්න ඕනේ? පසුතැවිලි වෙලා ඔබේ දීමනා ප්‍රාණවත් කරගන්න ප්‍රබෝධවත් කරගන්න ස්වාමිනී මාව පාවිච්චි කරන්න ලබන දින මම පල්ලියටදී මගේ දීමනාව පුබුදු කරන්න මගේ ශ්‍රකිණීමේ දීමනාව ස්වාමිනී මාතුල ප්‍රාණවත් කරන්න දැනගැනීමේ දීමනාව ප්‍රඥාවේ දීමනාව එලිතරෝ කිරීමේ දීමනාව ස්වාමිනීගේ සීලාකාර දීමනාවල් ඔබ වහන්සේ මාතුල නැවත ක්‍රියාත්මක වෙන සලස්වන්න ගෙදර උදේ පාන්දර නැගිටලා යාඥා කළා පසුතැවිලි පල්ලියට එන්න එතන 9:20 වෙද්දි ස්වර්ගෙ ගින්දර ගෙන්න ගන්න පුළුවන් මෙතනට 10:20 11:20 වෙනකන් ඉන්න ඕනේ නැහැ බොරුවට ගීතිකාවල් සිය ගණන් කියන්න ඕනේ නැහැ ගෙදර තමයි යාඥා කරලා පසුතැවිලි වෙලා අඬලා වැළපිලා දෙවියන් වහන්සේගේ අභිමුඛයේ ඉඳලා පල්ලියට එනවනම් එතන ආශිර්වාද අපිට අත්දකින්න පුළුවන් හුඟක් කාලේ නාස්ති වෙන්නේ එලිදරව් පුතේ අවසාන වශයෙන් එලිදරව් පුතේ එලියරා පුතේ විශ්වවිද්‍යාල පරිච්ඡේදයේ 11 15ට අපි කියමු. එලියරා විශ්වයේ 11 15ට. තවද මහත් සුදු සිංහාසනයක්ද? එහි වැඩහුන් පැරණි මහසත් දුටුමි. උන්වහන්සේගේ අභිමුඛයේ නහසත් පොළොව පලා ගියේ. ඒවාට ස්ථානයක් සම්බ නූලේ. මලාව නුසුවයට කුඩායට සිංහාසන ඉදිරියේ සිටිනා දුටුමි. පොද්ද දිගාරුණු ලැබුවේ ජීවන පොතන තවත් පොතක් දිගාරුණු ලැබීය. අන්න පොත් පොත් කියනකොට ඔය එක එක කෙනා දාන පොත් නිමි පොත් එක එක පොත් තියනවනේ දැන් මෙතන කියන පොත් ඒවා නිමි ස්වර්ගයේ පොත් දිගහැරියා තවත් පොතක් පොත් දිගහරු ලැබුවේ ජීවන පොතවන තවත් පොතක් දිගහරු ලැබී ජීවන පොත කියලා කියන්නේ ස්වර්ගයට අතුල් වෙන අයගේ නම් ලියා තිබෙන පොත පොත් කියනකොට එක එක කෙනාගේ ක්‍රියාවන් ලියා තිබෙන පොත් ඒ ඔක්කොම බයිබලේ තියෙන අහසයි පොළොවයි පලා ගිය අයට ස්ථානයක් නේ ටෙනිස් බෝලේ විසිකරාවාගේ දැන් අපිට මේ විශ්ව මහ ලොකු දෙයක් වුණාට ඒක දෙවියන් වහන්සේ ලොකු දෙයක් නෙමෙයි පලා යනවා ඒව හොයාගන්න හම්බෙන්නේ තැනක් නේ ඉතින් අපි කොච්චර මේ පොළොවේ වස්තුව රැස් කරත් ඒවා එකක්වත් අපිට බලපාන්නේ නැහැ මේ ජීවිත කාලයේදී අපිට අවශ්‍යයි ගෙවල් දොරවල් ඇඳුම් පැළඳුම් කෑම බීම එනක් මේසයක් පුටුවක් ගමන් කරන වාහනය මේ ඔක්කොම ඕනේ. හැබැයි එකක්වත් ස්වර්ගයට යනකොට අරන් යන්න හම්බෙන්නේ නැහැ. මැරිච්ච අය ලොකු අය කුඩා අය. මැරිච්ච ලොකු අය තරන්නේ ළමයිනේ. ළමයි ඔක්කොම අහගෙන ඉන්නේ. ඔය ළමයි අහගෙන ඉඳලා බලන්න. තමන්ගේ ළමයා. මෙතන මොනවද කියන්නේ? මලාව ලොකු අයද කුඩා අයද සිංහාසන ඉදිරියේ සිටිනා දුටිමි. අනේ පොඩි එකානේ ඉතින් ඔය හරියයි අපිත් ඒ කාලේ ඔහොම තමයි කියලා කියන්න එපා. අපි දැන් ගැළවීම ලබලා ඉන්නේ. අපේ දෙමාපිය කාලේ ගැළවීම ලබලා හිටියේ නැහැ. එනිසා අපේ දෙමාපිය අපු හරියට හදන්න ඕනද කියලා දැනගෙන හිටියේ නැහැ. නමුත් අපි ගැළවීම ලැබපු නිසා අපේ දරුවෝ අපායට යනවා නම් යන්නේ අපි දැනුවත්.
මම පාස්ටර් කෙනෙකුණාට මගේ පුතාට ස්වර්ගයට යන ලයිසන් දෙන්න මට බෑ. මගේ දුවටවත් ලේලිටවත් බෑරටවත් මුනුබුරාට මිනිබිරීට ලයිසන් දෙන්න පුළුවන් වුණා නම් මං ධම්ම මේකක් දීලා තියෙනවා. දෙන්න බෑ. අපේ තාත්තා පාස්ටර් කෙනෙක් කිව්වා කියලා හරියන්නේ නැහැ. අපායට යනවා වැරදි කරොත් පව් කරොත්. මෙතන එකයි කියන්නේ ලොකු අය කුඩා අය සිංහාසන ඉදිරියේ සිටිනවා දුටිමි. මේ යොහන්තුමා දර්ශනයක් දැක්කා දේව අභිමුඛයේ සිංහාසනය ඉදිරියේ ලොකු අයත් කුඩා අයත් ඔක්කොම ඉන්නවා. කොහොමද කරන්නේ? පොත් දිගහැරියා. අන්න ජීවන පොතවන තවත් පොතක් දිගහරුණු ලැබීය. පොත් දිගහැරලා මලාහු තමුන්ගේ ක්‍රියා ලෙස පොත්වල ලියන ලද දේවල් වලින් දිලිශ්‍යය කරනු ලැබුවෝය. ඔන්න මෙතෙල මං හදලා කිව්ව නිමි. මේ දේශනා කරන මටත් අසන ඔබටත් දෙන්නටම තියෙන එක බයිබලේ බයිබල් දෙක තුනක් නෑ. මෙතන කියන්නේ මොනවා? පොත්වල ලියන ලද දේවල් වලින් පොත්වල ලියන ලද ලියා තිබෙන දේවල් අනුව විනිශ්චය. සේවය කරපු අයට ධර්මිෂ්ඨකම ඔටුන්න ලැබිලා නොවැළ වෙන්න ඔටුන්න ලැබිලා සේවය කරපු ආකාරයට කරපු ආකාර හැටි හැටියට එක එක්කෙනාට ස්වර්ගයේ පවා එක එක තැන් ලැබෙනවා. එක එක තැන් ලැබෙනවා. අපි දන්න මේ පොළොවේදී පවාද සභාව ගත්තම සභාවේ දේවසේවකයෝ ඉන්නකොට අපි දන්නවා එක එක මට්ටම් වල දෙවියන් හතර සේවය කරන සේවකයෝ ඉන්නවා සභාවේ. ඒ වගේ තමයි සභාවේ පාස්ටර්ලා ඉන්නවා, ආ වැඩිමහල්ලු ඉන්නවා, ඩීකන්ලා ඉන්නවා, ඇදහිලිවන්ත මේ වගේ තමයි ස්වර්ගේ. හැබැයි ස්වර්ගයේදී ඒ තැන් ලැබෙන්නේ මේ පොළොවේදී කරන ආකාරයට තමයි. ඒකයි මෙතන කියන්නේ පොත්වල ලියන ලද දේවල් විනිශ්චයක ලැබුවා. සමහර එකම පල්ලි ඩීකන් කෙනෙක් ස්වර්ගයේ ලොකු තැනක ඉන්නවා. වැඩිමහල්ලේ ස්වර්ගයේ පොඩි තැනක්. ඇයි? වැඩිමහල්ලා වැඩිමහල්ලාගේ වැඩේ කරේ නැහැ. ඩීකන් ඩීකන්ගේ වැඩේ හරියට කළා. අතු ගෑවා, පැදුරු දැම්මා, කඩේ ගියා, ඉව්වා, පිගං හේදුවා, අයලා වාර්තා හැදුවා. නමුත් වැඩිමහල්ලාට එතන ස්වර්ගය නැහැ. ඇයි? එයාට තනතුර පොළවේ තිබුණාට එයා ඒක කළේ නැහැ. මටත් ඒක තමයි. දැන් මම මේ සභාවේ පාස්ටර් කියලා ස්වර්ගයේ ලොකු තැනක් හම් වෙන්නේ නැහැ. ස්වර්ගයේ ලොකු තැනක් හම්බ වෙන්න නම් මම හරියට ඉන්න ඕන. කෙනෙක් අනේ ඒක ස්වර්ගය අපිට ලොකු තැන් ඕන. අපි කවදාකවත් ලොකු තැන් බලන් වැඩ කරන්නේ නැහැ නිමිනි. ඒකනේ අපි මේ පැත්තකට වෙලා ඉන්නේ. එහෙම කියනවානේ සමහරයි. අපිට පැත්ත කරලා අයින කරලා මේ වාඩිලා ඉන්න අපිට ලොකු තැන් ඕනේ නැහැ. ලොකු තැන් ගන්න කැමති අය අරගෙන කරපුවා දැන්. අපි මේ ෂේප් එකේ ඉන්නවා. ෂේප් එකේ ස්වර්ගෙත් ඉන්න වෙනවා. ඔය මෝඩ කතා කියන්න එපා කවුරුත්. සභාවේ ලොකු තැන පුඩි තැනක් නැහැ. සභාවේ තියෙන්නේ තමන්ට දෙවියන් ආසි දීලා තියෙන තැන. තමන්ට දීලා තියෙන තැන තමන්ට විතරයි. ඒක කාටවත් අයිති නෑ. මගේ ස්ථානේ කාටවත් ගන්න බෑ. මෙතන ඇවිල්ලා හිට ගන්න පුළුවන්. මට බෑ තව කිනේ මට පාස නිස්සංග වගේ වෙන්න බෑ. පාස තිරුන් වගේ වෙන්න බෑ. පාස කෝල්ටන් වෙන්න බෑ. බිලි ග්‍රහම් වෙන්න බෑ. බිලි ග්‍රහම් වල එක්කලා මුළු ලෝකෙම ඉන්නේ. බිලි ග්‍රහන්ට කවදාකම් මං කරමු සේවය කරන්න හම්බ වෙන්නේ. මොකද බිලි ග්‍රහම්ට ඇවිල්ලා අවිශ්වාසයෙන්වත් හොරණවත් මොරටුවේ සභාවත් ගොඩ නගන්න හම්බ වෙන්නේ. මේක යාගේ වැඩ. මේක මගේ වැඩ. මේක ඔබේ වැඩ. ඒ නිසා දෙවියන් වහන්සේගේ රාජ්‍යයට අපි යනවා. පොත් දිගහරිනවා. ඒවා විනිශ්චය කරනවා. විනිශ්චය කියන්නේ මේ ගිනිවිලට යම සම්බන්ධව නෙවෙයි. ඒ විනිශ්චයේදී ස්වර්ග ස්ථාන බව ලැබෙන්නේ එතනදී. එළියෝ සහ බටලෝ වෙන් කරන්නේ කොහොමද? ඒකයි කියන්නේ දිව්‍යන් වහන්සේගේ විනිශ්චය සුදු සිංහාසන ඉදිරියට එළියෝ සහ බටලෝ දෙගොල්ලම එනවා. කෙනෙක් අපායට යන්න කලින් ස්වර්ගයට එනවා. ස්වර්ගය බලනවා. ස්වර්ගය දැකලා සිංහාසනේ දැකලා දිව්‍යන් වහන්සේ දැකලා තමයි කෙනෙක් අපායට යන්නේ. මෙතන කියනවා එහෙන් මලවුන් පාවා දුන්නෝ සමුද්‍රයෙන් මලවුන් පාවා දුන්නෝ මරණයත් පාතාලයත් එහෙන් මලවුන් පාවා දුන්නෝ ඔය එකිනෙක තම තමාගේ ක්‍රියාවල විනිශ්චයක ලැබුවේ මරණයත් පාතාලයත් ගිනිවිලට හැරලා ලද්දේ මේ දෙලෙනි මරණය එනම් ගිනිවිල යමකගේ නම ජීවන පොතේ ලියානේ තිබා සම්භවීද ඔය ගිනිවිලට හැරුණු ලැබි බලන්න ජීවන පොතේ යම් කෙනෙක්ගේ නම නැත්තම් එයා ගිනිවිලට හැරෙනවා දෙවෙනි මරණය කියලා එකක් තියෙනවා ඔය හුඟක්කලාට හිතාන ඉන්න එකපාරයි මැරෙන්නේ. ඒ මේ ජීවිතේ. මලවුන්ගේ නැගිටන පස්සේ. ඒ මලවුන්ගේ නැගිටින අය. නැවත ගිනිවිලට දානෝ. මරණය කියන්නේ ස්වර්ගෙන් වෙන්වීම. මරණය කියන එකේ තේරුම තමයි වෙන්වීම.
ජාපින් අපි කෙනෙක් මලාව අඬන්නේ ඇයි? සමහර අඬන අනේ දැන් ඉතින් මාසේ පඩිය කවුද මට දෙන්නේ කියලා අඬන. හුඟක් අය අඬන්නේ ඒ තමන් ගැන තමන්ට දුක හිතිලා. සමහර අඬන අනේ දැන් කවදාකවත් මට මෙයාව හම්බ වෙන්නේ නැහැ මෙයා දකින්න බෑ. වෙන්වීම මරණය කියන්නේ මොකද්ද වෙන්වීම? ආදම් සායේව ස්වර්ගයෙන් දෙවියන් නාසකෙන් වෙන්වීම තමයි මරණය. එතකොට දෙවෙනි මරණය කියන්නේ මොකද්ද? ස්වර්ගයෙන් වෙන්වීම අපායට යනවා කියන්නේ ඒක වෙන්වීම. දේව අභිමුඛේ නැ මෙවුන් කරුණේ ප්‍රීතිමත් සදාකාලික ස්ථාන වෙනට දුක් විඳින පිච්චිලා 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 හරියට යකඩ කෑල්ලක් ලිපේ දාලා තිබ්බා වාගේ. ඒක රත් වෙවි තියෙනවා. සමහර ජෙහෝවා සාක්ෂිකාර උගන්නන දර කෑල්ලක් ලිපේ දැම්ම වාගේ අළු වෙලා යනවා කියලා එහෙම බයිබලේ නැ. පණුවා නැහින්නේවත් ගින්න නිවෙන්නේවත් නැහැ කියලා එසාම කිව්වා. සදාකාල ගිනිවිල කියලා තියෙනවා. සදාකාල රාජ්‍ය ස්වර්ගය. එවන මේ දෙකම සදාකාලයි. අප තාවකාලික ජීවිතයක් ඉඳගෙන සදාකාලිකත්වයේ කරා ජීවිතේ ගොඩනැගීමයි දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙන්නේ. අප කුස්නම යාඥා කරමු. හැමදෙනාම යාඥා කරන්න. මේක අප හැමදෙනාගේම ජීවිතේ බලපාන දෙයක්. මේ කියපු විනිශ්චය දවසට සුදු සිංහාසන ඉදිරියට මමත් ඔබත් මෙතන නැත්තා වයත් එදාට එතනට එනවා. ආගම ජාතිය භාෂාව කුලමල මොනවා වුණත් හැමෝම එතනට එනවා. ඒ අය විනිශ්චය දවසට මූණ දෙන්න සිද්ධ වෙනවා. ඒ නිසා අපි මේ ගැන සැලකිලිමත් වෙමු. අපි මෙතෙක් නොසලකිලිවන්ත සුතියානම් අපිට තියෙන්නේ මේ සම්බන්ධව සැලකිලිමත්ව අපි එකිනෙක අපේ කොටසට විශ්වාසවන්ත වීමයි. මුරණ්ඩුකම නැතුව පසුතැවිලි වීමයි. එවිට අපේ වැරදි ඔක්කොම මකා දානවා. ඒ දෙවියන් වහන්සේ ප්‍රේමණීයයි. අද උදේ අපිට කතා කරන්න ඒකයි. අපේ විනාශයට ගෙන යන නිමි අපිට කතා කරන්නේ අපව ගලවන්නයි, නිදහස් කරන්නයි, ආශිර්වාද කරන්නයි. අපේ සේවයේ ප්‍රතෝරගෙන තියෙන අපිව කැමෝල තිබෙන සම්පූර්ණ නොබැල නොටුන්න විරාපත් නොවන ටුන්න ලබා ගන්නයි. ක්‍රීඩකයෝ තාවකාලික ටුන්නක් වෙනුවෙන් උදේ පාන්දර නැගිටලා දුවන, ව්‍යායාම කරන, කසාදේ ප්‍රමාද කරන, දරුවෝ බිහි කිරීම පරක්කු කරන මේ ලෝකේ ඔටුන්නක් දිනා ගැනීම සඳහා කුසලානක් ලබා ගැනීමට එහෙමනම් ඒවලු තුල තියෙන කැපවීම හමුදාව රට ජාති වේර ගන්න මාස ගණන් දෙබරින් නැතුව භාර්යාවගේ ළමයිගෙන් දෙමාපියන් වෙන් වෙලා දියේ ගිහිලා නහයට බට දාගෙන දවස් ගණන් දියේ යට ඉඳගෙන ජීවිත පූජා කරලා රට වේර ගන්න යුද්ධ කරනවා නම් එල්ටීටී එක මට්ටම් වෙලා ගියේ රාජ්‍යයක් හදන්න ගිහිල්ලා ඒවා අප ඉදිරියේ තිබියදී අපි ස්වර්ගයට යන මිනිස්සු ස්වර්ගය ගැන කතා කරන මිනිස්සු අපේ කැපවීම කොහොද? අපේ මිලේ මොකද්ද? එහෙමනම් මේවා ගැන විනිශ්චය දවසට ගණන් දෙන්න වෙනවා. යේසුස් වහන්සේ මම උඹලාට විරුද්ධ වෙන්නේ නැහැ. මම උඹලාට විරුද්ධ විනිශ්චයක් ගේන්නේ නැහැ. හැබැයි එක්කෙනෙක් උඹලා විනිශ්චය කරනවා. එතන මෝසෙස්. උඹලා මෝසෙස්ගේ ව්‍යවස්ථා අතේ තියාගෙන මෝසෙස් කියපු දේවල් උඹලා කරේ නැහැ. ඒ නිසා මෝසෙස් උඹලා විනිශ්චය කරනවා කියලා. එනගේ මම කාවත් විනිශ්චය කරන්නේ කාවත් හෙලා දකින්නේ කාටවත් දොස් කියන්නේ මගේ කොටස මගේ වැඩේ මට කල හැකි දේ පමණයි දෙවියන්ස මගෙන් බලාපොරොත්තු වෙන්නේ ඔබ ස්වාමින් වහන්සේ දිරි ස්වාමින් වහන්සේට ඔබ වැඩක් කරන්නේ නමස්කාර කරන්න ඔබ පව් නොකර ඉන්නේ ඔබ ස්වර්ගයට යන්න ඕනේ හොඳයි ඔබ පව් නොකර ඉන්නන මම ස්වර්ගයට යන්න නිමි ඔබ ආශිර්වාද ලබා දෙවිය පව්ලයි ආශිර්වාද ලබන්නේ Hallelujah. Prashansa Deva. Hallelujah. Shukriya.